එහෙනම් හැමදෙනාටම සුබ දැසනක් වේවා. good morning. වණක්කම්. හැමදෙනාම ඊටාම ගෞරවයෙන් ආදරයෙන් පිළිගන්නවා. ඇත්තටම අද දවස ශ්‍රී ලංකා රක්ෂණ ශාස්ත්‍රයේ MDRT ජයග්‍රාහකයන්ට ඒ වගේම MDRT පෙරම් පුරන ඇස්පිරන්ට්ස්ට විශේෂ දවසක්. මොකද MDRT සමාජිකයන් වන අපිට තව මේ 2022 වසරේ MDRT ජයග්‍රහණය ලබා ගැනීම සඳහා ඉතුරු වෙලා තියෙන අද දිනෙත් සමගම හරියටම දින 77ක්. ඉතින් මේ දින 77 සංග්‍රාමයේදී ජීවිතයේ රක්ෂණ අලෙවිකරුවෙකුට ලැබෙන මං හිතන්නේ ඉතා විශාලම ජාත්‍යන්තර ජයග්‍රහණය එහෙම නැත්නම් රක්ෂණ අලෙවිකරුවෙකුගේ සිහිනය MDRT ජයග්‍රහණය ලබා ගැනීම සඳහා අපිත් එක්ක අද එක්කාසු වෙලා තිනවා විශාල ප්‍රමාණයක්. මං හිතන්නේ ඔබට අමුතුවෙන් හඳුන්ලා දිය යුතු නැහැ අපේ MDRT country chair එහෙම නැත්නම් තානාපතිතුමා ලංකාවේ ඔබ අප හැමෝම දන්න. ඊටාම ආදරය කරන අපි තුලින්ම රක්ෂණ අලෙවිකරුවා තුලින්ම පහළ මට්ටමින්ද ගොඩනැගෙච්ච චරිතයක්. ඔහු MDRT TOT, MDRT COT, ඒ වගේම MDRT සමාජිකත් සමග ලංකාවේ ප්‍රථමයෙන්ම TOT කොන්ෆරන්ස් එකට සහභාගී වෙච්ච කීප දෙනාගෙන් එක්කෙනෙක් තමයි අපගේ වාසනාවට අපුවට මුණ ගැහිච්ච අපේ MDRT නායකයා තානාපතිතුමා. ඒ තමයි නමින් කැලුම් ජයසිංහ. ඔබ අප හැමෝම දන්න අපේ රක්ෂණ ඉන්ඩස්ට්‍රියේ ඊටාම ගරු කරන චරිතයක්. මම එතුමාට ආරාධනා කරනවා ඔබගේ ජීවිතය වෙනස් කරන මේ විනාඩි කිහිපය මෙහෙවන ලෙසත් එමෙන්ම එතුමා හඳුන්ලා දේවි ඔබ අපේ හැමෝම දන්න අපේ සුරංජිත් සර්ව අපේ හැමෝම ආදරය කරන MDRT මෙන්ටර්. ඉතින් අපි එතුමත් අද ආදරයෙන්ම සාදරයෙන්ම මේ ගෞරවනීය විනාඩි කිහිපයට පිළිගන්න ගමන් මම කැමතියි මෙතන සිට වැඩ කටයුත්ත කරගෙන යන්නට හැමදෙනාටම සාවධානව ඇහුම්කන් දෙන ලෙසත් මේ සියල්ලම විඳ දරාගෙන 2023 ජනවාරි 1 වෙනිදා වෙනකොට මමත් MDRT ජයග්‍රාහකෙක් සාඩම්බර ජාත්‍යන්තර සම්මානලාභියෙක් එහෙම නැත්නම් සාඩම්බර ජීවිතේ ජයග්‍රහණය කරපු අලෙවිකරුවෙක් ඒ සියල්ලට මිහලින් මේ රටට සේවය කරන හොඳ පුරුෂයන් බවට පත් වෙන්න අදිෂ්ඨානය ඇති කර ගනී කියන විශ්වාසයෙන් බලාපොරොත්තු වෙන සියලු දෙනාට MCC කණ්ඩායම වෙන සුබ පතමින් මම ඊටාම ගෞරවයෙන් 2022-23 MCC කණ්ඩායමේ නායකයා ලංකාවේ MDRT තානාපතිතුමාට ආරාධනා කරනවා කැලුම් ජයසිංහ මැතිතුමාට මෙතෙන් සිටන් මේ වැඩ කටයුත්ත මෙහෙවන ලෙස. බොහොම ස්තුතියි. Thank you Lahiru, thank you very much. හැමෝටම සුබම සුබ උදෑසනක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම හරිම සන්තෝෂයි අපි ඉස්ලාම මීටින් එක විදියට අපිට අද එකතු වෙන්න පුළුවන් වුණා. මම ඉස්ලාම් කියන කැමති අපේ ලංකාවේ මේ අවුරුද්දේ MCC එකේ විදියට අපි ඕගනයිස් කරන පළවෙනි වෙබිනාර් සීරීස් එක අද. ඒ වගේම අපි මේක කන්ටිනියු කරන්නත් මේ හිතාගත්ත මෙතනින් පස්සේ අපිට මේ මාස 3 අපි දන්නවා මේ මාස 3 තමයි හැමෝටම ක්‍රූෂල් මාස 3ක්. මේ මාස 3 අපි කොහොමද තව කෙනෙක්ට හෙල්ප් කරන්න කියලා. ඒකත් එක්ක මම ඉස්ලාම ස්තුති කරන්න කැමති අපේ ලංකාවේ මේ හිටිය පාස් කන්ට්‍රි චෙයර්ස් වලට මම දන්නවා අපේ මේ ඒගොල්ලෝ කරපු මේ ලංකාවට කරපු මේ දේවල් ඉඳන් තමයි අපිට හරි මොකක්ද ලේසියෙන් අපිට මේ වැඩි කරගෙන යන්න මේ පුළුවන් වෙලා තියෙන්නේ. ඒ වගේම හිටපු හැම පාස් කන්ට්‍රි චෙයර්ගෙන්ට මම තෑන්ක්ස් කරනවා. ඒත් එක්කම තමයි අපේ සීනියර් මෙම්බර්ස් ඒ කියන්නේ MDRT සීනියර් ඒගොල්ලෝ හින්දා තමයි MDRT බ්‍රෑන්ඩ් එක ලංකාවේ මෙච්චරක් පොපියුලර් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඒගොල්ලෝ තමයි ඇත්තටම බ්‍රෑන්ඩ් ඇම්බැසිඩර්ස්ලා ලංකාවේ. ඒ සීනියර් මෙම්බර්ස් අපේ COT, TOT and අපේ ලයිෆ් මෙම්බර්ස් and honorable members සියලුම දෙනාව මම ආදරෙන් මතක් කරනවා. ඒත් එක්කම තව මම ඉන්වයිට් කරනවා හැමෝටම අපිත් එක්ක එකතු වෙලා මේ ගමන යන් අපි මේ ගමන කෙනෙක් තවත් කාට හරි හෙල්ප් එකක් කරන්න පුළුවන් ඒක තමයි අපිට කරන්න තියෙන්නේ. මේ මොකද මම දන්නවා දැන් මගේ ලයිෆ් එක චේන්ජ් උනේ MDRT එකකින්ද මම දන්නවා ඒකම තව කෙනෙක්ට ඇප්ලයි කරන්න පුළුවන් හැම එක්කෙනාගේම ලයිෆ් එක චේන්ජ් වෙයි MDRT එකත් එක්ක. එහෙනම් අපි ඉස්සරහටත් අපි මේක කන්ටිනියු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපි අද තව වැඩි වෙලා යන්නේ නැතුව අපේ ගෙස්ට් ස්පීකර් මම ඉන්ට්‍රොඩියුස් කරනවා. අපි හැමෝම දන්න අපේ ගුරුතුමා මේ අපි හිතුවා සර්ගෙන්ම පටන් ගන්න අපේ පළවෙනි වෙබිනාර් සීරීස් එක Mr. Suranjith Godagama, Senior Consultant and Master Trainer, Limra and Loma, Master Practitioner of NLP, 29 years of experience in sales and leadership. Suranjith sir, abhi avasthaව දෙනවා. Suranjith sir, over to you. Thank you Kelum, thank you Lahiru. සියලු දෙනාටම මේ බොහොම ස්තුතියි මාව හඳුන්වලා දුන්නා. ඒ වගේම ආරාධනා කරා
ඒ වගේම මම කැමති මෙතෙන්ට අද පැමිණලා ඉන්න සියලුම දෙනා විශේෂයෙන්ම MDRT ලංකාවේ බ්‍රෑන්ඩ් එක අරන් යන්න මේ වෙනකන් ඒකට සහභාගී වෙලා මේකට ක්වොලිෆයි වෙලා ඒක වගේම හැම ලෙවල් එකකම TOT COT සහ මෙම්බර් ලෙවල් එකේ perform කරලා ආදර්ශයක් වෙච්ච අයට විශේෂයෙන්ම ඕගොල්ලොන්ගේ ආදර්ශය තමයි අනිත් අය මේ පොළඹවන්න මේ හේතු උනේ. ඉතින් ඒ හැම කෙනාටම ස්තුති කරනවා මේ වගේ වැඩසටහනක්. ඒ වගේම කැලුම් කිව්වා වගේ මීට ඉස්සරලා හිටපු past presidents-ලා සෑහෙන සේවයක් කරා මේ ලංකාවේ මේ තත්ත්වය විශේෂයෙන්ම professionals-ලා බිහි කරන ගමනක් අපි යන්නේ. MDRT කියන්නේ ඇත්තටම Premier Financial Association එකක්, ඒ වගේම professionals-ලාගේ association එකක්. ඉතින් වෘත්තිකයන් බිහි කිරීම ඒ යන ගමනේ අපි දවසෙන් දවස මට හරි සතුටුයි දකින්න අපේ ගුණාත්මක තත්ත්වය ගුණාත්මක භාවය දවසෙන් දවස වැඩි වෙනවා. ඒ වගේම MDRT members ලගේ quality එක ලයිව් කිව්වා වගේ අර whole person concept එක යද්දී ඒක හරි ලස්සනට grow වෙනවා අපිට පේනවා. අපිට අද ආසියාවට ආදර්ශයක් වෙන්න පුළුවන් කට්ටිය ලංකාවෙන් බිහි වෙලා තියෙනවා. ඒක ලොකුම දෙයක්. සමහර වෙලාවට මුළු ලෝකෙටම ආදර්ශයක් වෙන අය ලංකාවෙන් බිහි වෙයි ළඟදිම. ඉතින් මේ හැම දෙයකම ඔයගොල්ලන්ට සුබ ප්‍රාර්ථනා කරනවා. ඒත් එක්කම අද අපි මේ අද දවසේ අපි උපරිම ප්‍රයෝජනය අරගෙන අපි උත්සාහ කරමු ලංකාවෙන් වැඩිම පිරිසක් මේ අවුරුද්දේ සිංගප්පූරුවේ පවත්වන උත්සවයට මම ඒක ගැන පොඩ්ඩකින් කතා කරන්නම්. ඉතින් අපි එහෙනම් 7ක් ගැන කතා කරනවා 77ක් ගැන කතා කරලා අපි කොහොම හරි මේ අවුරුද්ද කොහොමද ජයගන්නේ කියන එක තමයි මගේ මාතෘකාව. ප්‍රෝග්‍රෑම් එක ගැන පොඩි හැඳින්වීමක් කරන්නම්. අද presentation එකේ there are 4 areas. මම ඉංග්‍රීසි වලිනුත් කියනවා සිංහලෙනුත් කියනවා. ඒ වගේම ඕන කෙනෙක්ට පුළුවන් chat box එකට question එකක් තියෙනවා නම් ඉංග්‍රීසි වලින් දාන්න. මොකද අපිත් එක්ක දමිළ භාෂාව කතා කරන සහෝදරවරු එකතු වෙලා ඉන්නවා. ඒගොල්ලන්ගේ පහසුව පිණිස අපි ඉංග්‍රීසි වලිනුත් ඔයගොල්ලන්ට questions දාන්න පුළුවන්. ඒ වගේම මම උදව් කරන්නම්. Whenever I talk I'll mix the language. අපි මගේ presentation එකේ සම්පූර්ණයෙන්ම මම කවර් කරන්න බලාපොරොත්තු වෙනවා මොකක්ද අපි ටාගට් කරන්නේ. හරිම වැදගත් මේ දවස් 77 තුල අපි මොකක්ද ටාගට් කරන්නේ? මොකක්ද අපේ prospecting strategy එක වෙන්න ඕන? ඊළඟට presenting and closing strategy එක අපේ මොකක්ද වෙන්න ඕන? ඊළඟ session එක තමයි Q&A. ඔයගොල්ලන්ගේ ගැටලු අහන්න පුළුවන්. කාලීනව මූණපාන ප්‍රශ්න තියෙන්න පුළුවන්. කාලීනව මූණපාන objections තියෙනවා. ඒවා අපි කොහොමද overcome කරන්න කියලා අපි බලමු. හොඳයි. දැන් පළවෙනියට මම ඔයගොල්ලන්ට සිහිනයක් හදාගන්න කියලා කියනවා. කී දෙනෙක් කැමතිද ලබන අවුරුද්ද 2023 ජූනි මාසේ 10C වල USA වල annual meeting එකට සහභාගී වෙන්න. මෙන්න date එක ඔයා අනිවාර්යයෙන්ම යනවා කියලා තීරණය කරොත් ඇමරිකාවේ ජූනි 25ත් 28ත් අතර වාගේ ඩයරි එක දැම්මම අරගෙන බ්ලොක් කරගන්න. දැම්මම ඩයරි එක ගන්න. දැම්මම ඩයරි එක අරගෙන මේ දවස් 4 බ්ලොක් කරන්න. ඒ කියන්නේ ජූනි මාසේ ඔයා ගෙදරටත් කියලා තියන්න මම ඇමරිකාවේ යනවා. සමහරට ෆැමිලි එකත් එක්කම යන්න පුළුවන්. මේක තමයි annual meeting එක. ඊළඟ මෙතන සහභාගී වෙලා ඉන්නවා top of the table target කරන members-ලා. ඒත් එක්කම top of the table යන්න බලාපොරොත්තු වෙන අය මෙතන ඉන්නවා. ඒ සියලු දෙනාම ඔක්තෝබර් මාසෙ වෙන් කරගන්න 19ත් 22ත් අතර. දැන් මේ සැරේත් හරිම සතුටුයි. තව දවස් කීපයකින් මම හිතන්නේ මම දන්න විදිහට 3 දෙනෙක් කැලුම් ඇතුළුව 3 දෙනෙක් සහභාගී වෙනවා මේ top of the table annual meeting එකට. මේක හරිම හොඳයි. ලංකාව නියෝජනය වෙනවා. ලංකාව ගැන මිනිස්සුන්ට ලොකු අදහසක් එනවා. හොඳ ඉමේජ් එකක් ගොඩනගෙනවා. ඉතින් සැන්ටා බාබරා වල කැලිෆෝනියා වල තියෙනවා ඔක්තෝබර් 19 වල. ඉතින් මේකත් ඩයරි එකේ දාගන්න දැනට සීන දකින්න අයට වීඩියෝස් බලන්න ගිහිල්ලා කැලිෆෝනියා මොන වගේ සිටි එකක්ද ඒ සියලු දේම බලන්න. right. දැන් මෙතන ඉන්න හැමදෙනාටම ඉන්ට්‍රස්ට් වෙන කොන්ෆරන්ස් එක මොකක්ද? බොහෝ අයට කොන්ෆරන්ස් එකක් ළඟටම ඇවිල්ලා තියෙනවා MDRT Global Conference එක.
මේ කොන්ෆරන්ස් එක මම යෝජනා කරනවා අතාරින්න එපා. මොකද මේ අවුරුද්දේ ඇමරිකාවේ යන එක ඕස්ට්‍රේලියාව යන එක ගොඩක් මිලාදික වුණා. හැබැයි මතක තියාගන්න මේ සැරේ තියෙන්නේ August 27 30th වල තියෙන්නේ සිංගප්පූර්. සිංගප්පූර් වලට අපිට කිසිම ගැටලුවක් නැහැ වීසාස් වලට. වීසා ගැරන්ටීඩ් වීසා හම්බ වෙනවා. ඒ නිසා සිංගප්පූරුට යන්න ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම සිංගප්පූරුවේ යන කොස්ට් එක බොහොම අඩුයි ඇමරිකාවයි ඕස්ට්‍රේලියාවට සාපේක්ෂව හරිම අඩුයි සිංගප්පූරුවට. ඒ වගේම යන වෙලාව මේ හැමදේම අඩුයි. හැබැයි සිංගප්පූරුව කියන්නේ ඇමරිකාව වගේ දියුණු රටක්. සිංගප්පූරුවේ හැම ෆැසිලිටි එකක්ම තියෙනවා. සිංගප්පූරුව හරියටම සුපිරි විදියට හැමදේම තියෙන රටක්. ඒ කියන්නේ ඇත්තටම සිංගප්පූරුව ගන්න ඩිවලොප් කන්ට්‍රි එකක් විදියට. ඉතින් ඕගොල්ලොන්ට මේ සැරේ මං හිතනවා ලංකාවෙන් වැඩිපුරම MDRT Global Conference එකට සහභාගී වෙච්ච කණ්ඩායම මෙතනින් එනවා. ඒ නිසා මෙන්න මේ ඕගස්ට් 27 34 නම් දවස මෙතන ඉන්න සියලුම දෙනා දැන් ඩයරි එකේ ලියන්න ඕන මේ දවස. ඒ නිසා සියලුම දෙනා තමන්ගේ ඩයරි එක අරගෙන මේ ඩේට් එක නම් අනිවාර්යෙන්ම ලියාගන්න August 27 to 30th. ඒ කියන්නේ බොහෝ වෙලාවට අගෝස්තු 25 වෙනිදා ඉඳලා අගෝස්තු 31 වෙනකන් අවම වශයෙන් ඔයාගේ ඒ සතියම බුක් කරන්න. ඒ සතියම සිංගප්පූරු යනවා කියලා දාගන්න. මෙතන ඉන්න මං හිතන්නේ 300කට අධික පිරිසක් දැනටම ලොග් වෙලා ඉන්නවා. මේ හැම දෙනාම මේක මම දන්නවා අහගෙන ඉන්නවා, මේක රෙකෝඩ් කරනවා, බලනවා, බ්‍රාන්චස් වශයෙන් කණ්ඩායම් වශයෙන් මේ කොන්ෆරන්ස් එකට අපේ වැඩසටහනට එකතු වෙලා ඉන්නවා. මම ආරාධනා කරනවා මේ හැම දෙනාටම මෙන්න මේ ඕගස්ට් සතිය අනිවාර්යෙන් බුක් කරගන්න. කිසිම කෙනෙක් වෙන වැඩක් දාගන්න එපා මේ සතියට. මේ සතිය අයින් කරන්න අපේ ග්ලෝබල් කොන්ෆරන්ස් එක වෙනුවෙන්. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට වීඩියෝ එකක් පෙන්නන්න දෙනවා. කොච්චර ලස්සනද සිංගප්පූරුව කියලා. ඒ නිසා ඔයා මේ වෙලාවේ විෂුවලයිස් කරගන්න. මේ වෙලාවේ හිතෙන් you must go to Singapore and this moment. So I'm going to show you a beautiful video about Singapore, and there are 25 beautiful places that you should watch in Singapore. Singapore බලන්න වටිනාම තැන් 25ක් තියෙනවා. මේ තැන් 25 බලන්නයි මේ සිංගප්පූරුව ෆීල් කරන්න. සිංගප්පූරුව දැනෙන්න අපි සිංගප්පූරුවේ ලස්සන වීඩියෝ එකක් ඉතින් හැම දිනකටම මම ආයසරයක් ඉල්ලා සිටිනවා මේ අගෝස්තු සතිය අන්තිම සතිය බුක් කරගන්න. හිතෙන් දකින්න විෂුවලයිස් කරන්න. දැන් අපි ලස්සන ගමනක් යන්නේ. ලස්සන දෙයකට තමයි මේ ප්ලෑනින් එක යන්නේ. හොඳයි. කොහොමද දිනන්නේ? දිනන්න නම් අපිට මෙන්න මේ කාරණා තුන අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. මේ අවුරුද්ද දිනන්න සහ මුළු ලයිෆ් එකම දිනන්න නම් විශේෂයෙන්ම life insurance industry එක. In this industry you got to have the correct mindset, the correct skill set and the activity set. Then ඔයගොල්ලෝ දන්නවා mindset is permanent, you got to have the correct mindset. හරි mindset එක ඕනමයි. skill set එක තමයි කාලෙන් කාලයට වෙනස් වෙන්නේ. ඒ දැන් තියෙන්නේ අමුතු situation එකක්. අපිට ඉස්සෙල්ලා covid situation එකක් තිබ්බා. දැන් economic crisis එකක් ගැන කතා කරනවා. හැබැයි ලංකාව විතරක් නෙවෙයි අද globally මේ ප්‍රශ්නේ තියෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ මොහොතකටවත් හිතන්න එපා මේක ලංකාවට විතරක් ආවේනික වෙච්ච දෙයක් නෙවෙයි. හැබැයි මේ සිටුේෂන් එකේදී අපිට ඕන අලුත් ස්කිල්ස් මොනවාද?
අන්නේ ස්කිල් සෙට් එක ඔයාලට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. නැත්නම් ඔයාලට මෙතනින් ඉදිරියට මේ ගමන යන්න අමාරු වෙනවා. ඔයා ඔයගොල්ලෝ දන්නවා පරණ ස්කිල්ස් වලින් බැරි වෙයි සමහරට අලුත් මාකට් එක ජය ගන්න. එතකොට ඒක අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඊළඟට හරි ඇක්ටිවිටි ඕන. මොකද අපේ ගෝල් එකට අර ස්පෝර්ට්ස් පර්සන් කෙනෙක් ප්‍රැක්ටිස් කරනවා වගේ if you don't have the correct activity set you will not be able to achieve the desired goal. ඔයාගේ goal එක TOT ද COT ද MDRT membership එකද එහෙම නැත්නම් වෙන annual goal එකක්ද ඒ හැම එකටම ඔයා දැනගන්න ඕන what is my correct formula. මගේ හරිම ගණනය කිරීම මොකද්ද මගේ activity mix එක මොනවාද මම කරන්න ඕන. මේක හොඳ mathematician කෙනෙක් විදිහට ඔයා මේක ගැන අවබෝධයක් තියෙනවා. ඔයා ගැන හොඳ අවබෝධය. So you got to have a study about yourself. So that is very very important. Now I am giving you a suggestion. ඔයා හැබැයි මේකෙන් select කරන්න. ලහිරු කිව්වා වගේ මෙතන ඉන්න පුළුවන් මේ ස්ක්‍රීන් එකේ ඔයගොල්ලන්ට පේනවා FYP already 2.5 million විතර කරපු අය සහ එහෙම නැත්නම් 2.5 million ඒගොල්ලන්ට අඩුයි. සමහර අයට 5 million ම අඩුයි. දැන් මම මෙතන right ස්ක්‍රීන් එකේ ඔයගොල්ලන්ට දැන් පේනවා 10 million නා. ඔයාගේ gap එක 10 million. ඔයා COT ට gap එක තියෙන්නේ. ඔයාට තියෙන්නේ membership එකටද එහෙම නැත්නම් TOT ද. දැන් TOT එක මෙතනින් ඕනම TOT යන කෙනෙක් decide කරන්න පුළුවන්. දැන් මම මෙතන ඔයගොල්ලෝ දන්නවා මෙතන දාලා තියෙන විදිහට මම දාලා තියෙනවා කස්ටමර්ස්ලා කී දෙනෙක් අපිට ඕනද ඒ කස්ටමර්ස්ලාගේ මිනිමම් ප්‍රීමියම් එක මොකක්ද වෙන්න ඕන කියන එක ෆෝමියුලා එක තමයි මම මෙතන දාලා තියෙන්නේ. අපි නිකමට බලමු කාට හරි ඕන මේ අවුරුද්දෙම මේ අද ඉඳලා පටන් අරන් MDRT කරන්න. අද ඉඳලා පටන් අරන් MDRT කරන්න කවුරු හරි හිතනවා නම් එයා අනිවාර්යයෙන්ම මේ 3,50,000 කියන මිනිමම් කේස් සයිස් එකක් හරි නැත්නම් ඇවරේජ් පොලිසි වැලියු එකක් තියෙන මාකට් එකකට යන්න ඕනේ. ඒක තමයි ටාගට් කරන්න ඕනේ එයා. එයා ප්‍රොස්පෙක්ට් කරන්න ඕනේ මේ මාකට් එකේ. 350,000 මාකට් එකෙන් ඔයාට පොලිසි 15ක් ගෙනාවොත් ඔයාට අපි දන්නවා ඇනුවල් ප්‍රීමියම් වුණොත් 5 මිලියන් අචීව් කරන්න පුළුවන්. එතකොට කවුරු හරි ස්ට්‍රැටජි එකක් විදිහට අදාව කෙනෙක් හිතනවා නම් කාටද අවුරුද්දකට 350,000 අයින් කරන්න පුළුවන්? එයා ඒ මාකට් එකෙන් පොලිසිස් 15ක් ගේන්න පුළුවන් වුණොත් අන්න මට අද පටන් ගත්තත් MDRT වලට යන්න පුළුවන්. අපි හිතමු කාට හරි MDRT වලට අඩු 2.5 මිලියන් කියලා ලක්ෂ 25ක්. එහෙනම් ලක්ෂ 25 කෙනෙක් 2 lakhs ප්‍රීමියම් එකක් කොහොමද ගේන්නේ? 2 lakhs ඒ වගේම 15ක් ගෙනාවොත් මට පුළුවන් මගේ ගෝල් එකට යන්න. ඉතින් මේක සාම්පල් කෝට් මේ කැල්කියුලේෂන් එකක් විතරයි. අර ඔයගොල්ලෝ දන්නවා T20 50 overs strategy දෙකක් තියෙනවා. හරි? But you got to be very careful in what you are doing. So 10 policies 5 lakhs ගෙනාවොත් ඔයාලට පුළුවන් MDRT යන්න. දැන් මේක කැල්කියුලේෂන් එකට හරි. But what is important is what is my prospecting strategy? මම prospect කරන්නේ මොන මාකට් එකේද? ඊළඟට මට මේ මාකට් එකෙන් case sizes කීයක් ඕනද? cases කීයක් ඕනද? ඒකට අනුව presentations කරන්නේ කොහොමද? ඒකට අනුව prospecting කරන්නේ කොහොමද කියන strategy එක ඕගොල්ලෝ හදාගන්න. මේ target මේ formula එක ඕගොල්ලෝ හදාගන්න ඕන. මම දැන් ඔයාලට ඉදිරියට මේකට අවශ්‍ය skills ටික කියන්නම්. දැන් අපි බලමු. දැන් සාමාන්‍යයෙන් අපි prospect කරලා present කරලා closing තමයි අපි හිතන්නේ සාමාන්‍යයෙන්. That's a normal way. You prospect, then do presentation, then close වෙන විදියට ඒක තමයි වාගේ result එක. හැබැයි මේ වගේ 77 days මම plan එකකට යනකොට මේකට game plan එක කියලා කියන්නේ මම දැනගන්න ඕන මගේ closing කොච්චර වෙන්න ඕනද? How many customers? හරි. එතකොට closing වලට කොච්චර presentations ඕනද? presentations වලට කොච්චර prospect ඕනද කියන එක backward calculation එකක් තමයි කරන්න ඕනේ. ඒ කියන්නේ start from closing ඊට පස්සේ presentation ඊට පස්සේ prospects. ඒක තමයි then experts lage that is the advice. So you should know your ratio. ඒක තමයි very very important. ඔයාගේ ratio එක දැනගෙන මේ ගමන යන්න ඕන. එතකොට
දැන් මම සිම්පල් ඕගොල්ලන්ට සේල්ස් ප්‍රොසෙස් එකක් කියනවා මේක අපිට ඩීටේල් ප්‍රොසෙස් එකක් ගන්න පුළුවන්. You got to prospect හරියටම prospect කරන්න ඕන. හරියටම අර මැනික් ගන්නවා වගේ prospect කරන්න ඕන. මැනික් ගන්නවා වගේ prospect කරලා what you need to do is present කරන්න ඕන close කරන්න. ඒ කියන්නේ start with the end in mind කියන විදිහට තමයි presentation එක කරන්න ඕන. ඒ කියන්නේ ඔයාගේ idea එක why do you present to close. ඒක තමයි ඔයාගේ objective එක. හරිද? Then මේ දවස්වල very critical දේ තමයි getting referrals from your existing market. ඒ වගේම අලුත්. එතකොට මේ මුළු කාලේ පුරාම you got to keep your mindset weak වුණොත් mentally වැටුණොත් දැන් අපි කතා කරනවා ඉස්සරහට අලුත් tax එකක් ආපු ගමන් mindset එක වැටෙන්න පුළුවන්. අලුත් news එකක් ආපු ගමන් mindset එක වැටෙන්න පුළුවන්. එක දිගට close උනේ නැත්තම් mindset එක වැටෙන්න පුළුවන්. So anything can happen. හරිද? හැබැයි ඔයාගේ mindset එක තියාගන්න. So you got to do manic ගණනකොට වගේ හරියටම prospects ටික ගන්න ඕන. ඒත් එක්කම presentation එක target මම psychology පැත්තෙන් කියලා දෙනවා තව පොඩ්ඩකින් presentation එකක් කොහොමද හරියටම කරන්න කියන එක. ඒක close කරන objective එකකින් කරන්න. හැම presentation එකම. Then collect as much as possible referrals. Collect referrals. Referrals තමයි අපිට closing වලට වැඩිපුරම එන එක මේක ඔයගොල්ලෝ දන්න එක. Right? So මම ඔයගොල්ලන්ට week එකට promise එකක් දෙනවා only 77 days. හැබැයි මේක දිගටම යන්න පුළුවන්. My promise for the week. ඔයාට promise එකක් දෙන්න. මෙතන මේ to win you got to lead your life. ඔයාගේ life එක lead කරන්න. ඔයාගේ MDRT dream එක so powerful නම් ඔයාට ඇත්තටම සිංගප්පූරු යන්න ඕන නම් ඇත්තටම මේකට සහභාගී වෙලා මෙතන ඉන්න giants ලා වගේ ඔයාට life member කෙනෙක් වෙන්න ඕන නම් ඔයාට luxury life එකකට යන්න ඕන නම් ඔයාගේ week එක හරියට කළමනාකරණය කරගන්න ඕන. So you have to have a self regulation එක. ඔයාට නීතියක් තියෙනවා. මම මේ නීතිය ඇතුලේ තමයි සතිය වැඩ කරන්නේ. So I am suggesting මෙන්න මේ වගේ formula එකක් දාගන්න. 77 days මතක් වෙන්නත් එක්ක 7 prospects කොමාරි qualify කරලා ගන්න සතියකට. A quality 7 prospect. And try to do 7 presentations. 7 minimum. ගොඩාක් presentations කරන්න යන්න එපා. You wasting. ගොඩාක් prospects වලට කතා කරන්න යන්න එපා. You are just wasting. Right? ඔයගොල්ලෝ දන්නවා rifle approach එකයි shotgun approach එකයි කියලා අපි marketing වල ඉගෙන ගන්නවා. shotgun එකේ මූණිස්සම් විහිදිලා යන්නේ. විහිදිලා යනකොට මොන කාට වදීද කොහෙ වදීද දන්නේ. but rifle එක target කරනවා. machine gun එක පලාතකට වදිනවා. but the idea is the target. අර sniper කියලා ගන්න එකක් තියෙනවා. ඒක target. අන්න ඒ sniper approach එක තමයි ඔයාට මේ දවස්වල මේ market එකට අවශ්‍ය වෙන්නේ. So week එකට promise වුණාට පස්සේ you have to have daily growth goals. ඕනම expert කෙනෙක් අද කියන්නේ මම goals හදන්නේ daily growth goals. මම මේ අද දවසේ මම කොච්චර මගේ personal development එකට දැම්මද මම presentation එක improve කරාද මම කොච්චර call එක making appointment එකක් 16 එකක් කියන එක. හැබැයි මේක ඔයා regulation එකක් විදියට නීතියක් විදියට ඔයාට දාගන්න ඕන. හරි. දැන් ඊළඟට අපි prospect කරනකොට daily goals ගැන කතා කරා. මතක තියාගන්න හැම තැනම දැන් prospect කරන්න බෑ. මොනවාද අපේ දැන් මම මෙතන මේ color කරලා තියෙන ඒවා තමයි ගොඩාක් quality prospects විදියට අපිට හොඳ sources. social media connection වලින් relationship හදාගන්න පුළුවන් නම් ලොකු ප්‍රමාණයකට relationship හදාගන්න පුළුවන්. හැබැයි ඒක prospect කරලා හදන්න ඕන. personal observation target කරලා කට්ටිය ගැන study කරන්න පුළුවන්. ඔයාලට පේන දේවල්. then referrals ඊළඟට close people friends relations දැන් මේගොල්ලන්ට upselling කරන්න ගොඩාක් වෙලාවට මම යට තියෙනවා publish data අරගෙන membership list අරගෙන membership associations වල ලොකු list අරගෙන prospect ලා 200 300 400 අරගෙන ඒවා follow කරලා ඒවා study කරලා
මේ කරන්න තරම් කාලයක් අපිට නැහැ. දෙවැනි එක ඒවා අපි මිනිස්සු අඳුරන්නේ නැහැ, මිනිස්සු දන්නේ නැහැ. ඒවා දන්නේ නැතුව කරන්නේ. මොකද මේ දවස්වල lower and middle market එකට ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඒගොල්ලන්ට save කරන්න අමාරු issue එකක් තියෙනවා. ඒ නිසා business community එක professionals ලා self employed සාමාන්‍යයෙන් හොඳට ආදායම තියෙන farmers ලා වගේ markets තෝරා ගන්න ඕන. අර 300 400 200,000 වගේ markets වලින් ඔයා තෝරා ගන්න ඕන prospecting. නැත්නම් ඔයා අමාරුවේ වැටෙනවා. ඔයා ගොඩාක් මහන්සි වෙනවා. ගොඩාක් wastage වැඩි වෙනවා. right? wastage එක වැඩි කියන්නේ මේ membership list අරගෙන call කරන එක කරන්න එපා. මොකද මම මේකේ දාලා තියෙන්නේ දවසකට එක හොඳ prospect කෙනෙක්. දවසට එකක් කියන්නේ you get 77 prospect. ඔයා 77 presentations quality prospects වලට කරොත් ඔයාට මේ target එකට යන්න අමාරු නෑ. එතකොට දැන් prospecting කිය සමානයි rejecting. ඕගොල්ලෝ බලයි මේක මම මේ මොකද්ද කියන්නේ කියලා. මේ ඉස්සරහා slide එකේ මේ slide එකට ඇවිල්ලා මම කියන්නේ prospect කරනකොට පුළුවන් තරම් reject කරන්න බලන්න. reject කරලා තෝරලා ගන්න. දැන් මැනික් ගලනකොට මොකද කරන්නේ? මැනික් ගලනකොට කරන්නේ reject කරන එක තමයි. තමන්ට අවශ්‍ය වටිනා ගල හම්බෙනකම් you keep on rejecting, right? So reject කරන්න පුළුවන් තරම්. එතකොට මම පොඩි formula එකක් දෙන්නම්. කොහොමද prospecting වලට අපි lead කියන වචනයක් පාවිච්චි කරනවා. මේ lead කියන වචනේ apply the same thing. So like කියන්නේ you try to talk to people that you like. ඔයා කැමති markets තෝරගන්න. ඔයා ආස හිතන මාකට්ස් ඔයාට යන්න හිතන කතා කරන්න ඇසෝසියේට් කරන්න අපි යාළුවෝ සිලෙක්ට් කරන්නේ අපි කම්පැනිස් සිලෙක්ට් කරන්නේ අපි මැරි කරන්න කෙනෙක්ව සිලෙක්ට් කරන්නේ අන්න ඒ වගේ ඔයා සිලෙක්ට් කරන්න කවුරු හරි ඔයා සිලෙක්ට් කරන්න ඔයා කැමති මාකට් එක තෝරන්න ඔයා කැමති මාකට්ස් තෝරන්න හැමතැනම යන්න එපා ඔයාට කම්ෆර්ටබල් නැති අයට කතා කරන්න යන්න එපා හරි comfortable නැති අයට කතා කරන්න යන්න ඒව කරන්න නැතුව market ඉස්සලා තෝර. Then very important the age. වැදගත්ම දේවල් පෙන්නන. එතකොට specific need එක හොයාගන්න, specific market එක හොයාගන්න, specific presentation එක අපි කරමු. මම ඔයගොල්ලන්ට ටක් ගාලා කියලා දෙන්නම් මේ closing වලදී වැදගත්ම point එකක්. closing වලදී. ඒ තමයි මේක Aristotle's method කියලා කියන්නේ Aristotle තමයි කියන්නේ ethos, pathos and logos කියන එක මේක හරි simple දෙයක්. අපි ඕනම වෙලාවක presentation එකක් කරනකොට ethos කියන්නේ credibility. අපේ trust එක අපි දිනා ගන්න ඕන. අපි trust එක දිනා ගන්න ඕන ethos කියන එක හරිම critical. pathos කියන්නේ emotions. අපි ඒ අවශ්‍ය තැන්වලදී we got to use the emotions. You have to sell yourself first. ඒක තමයි ඔයා කරන්න. ඔයා trustworthy professional advisor කෙනෙක් විදිහට ඔයාව විකුණන්න ඕන. Second thing එක තමයි ඔයා emotions හරිම වැදගත් මේ වෙලාවේ very critical emotions තුන්වෙනි කාරණය තමයි logic සමහර අයට ගණන් හදලා argument එකක් එක්ක එහෙම නැත්නම් එක facts වලින් ඔප්පු කරන්න ඕන එයාට convince කරන්න මෙන්න මේ කාරණා තුනම වැදගත් වෙනවා හරියට එතකොට ethos කියන්නේ very important හරියටම තමන්ව විකුණ ගන්න ඕන තමන්ව trust වෙන්න ඕන තමන් trust කරගත්තේ නැත්නම් sale එක එන්නේ නැහැ දෙවෙනි එක emotions use කරන්න වෙනවා emotions very critical තුන්වෙනි එක තමයි ඔයා statistics data ඔක්කොම use කරන්න වෙනවා සමහර අයට මේ දේ කියලා දෙන්න සමහර අය emotions වලට කැමති සමහර අය facts වලට කැමති එතකොට මේක තනින් තැනට මාරු කරන්න ඔයා ඉගෙන ගන්න තනින් තැනට මාරු කරන්න ඉගෙන ගන්න ඕනේ. දැන් මම ඔයගලන්ට simple presentation එකක් ටක් ගාලා කියලා දෙන්නම්. අපි presentation එකක් කරනකොට මේ වෙලාවේ වැදගත්ම දෙයක් තියෙනවා. අපි customer ගිහිල්ලා කියනවා අපි යාට present කරලා කියනවා මේ වෙලාවේ මේ crisis situation එක නැත්තම් මේ වෙලාව is a challenging situation. මේක crisis situation එකක් නෙමෙයි මේක challenging. එතකොට හරි simple presentation එකක් ඔයාට ඕන. ගොඩාක් දේවල් ඔයාලට කියන්න බෑ. Very simple percentage. The first thing you say, health has to be protected. Health එක protect කරගන්නම ඕන. ඇයි එකක් health එක maintain කරන්න ඕන. Health එක maintain කරේ නැත්නම් assets protect කරගන්න බැරි වෙනවා. ඒතර health එකත් protect කරගන්න ඕන. ඒකයි
අපි health එක protect කරන්නේ එකක් health එක protect කරගන්න අනිත් එක තමයි අපේ තියෙන assets ඊළඟට income එක protect කරගන්න ඕනේ. Why? Maintain lifestyle දෙවෙනි එක dreams achieve කරගන්න ඕන. තුන්වෙනි එක මොකද්ද? තුන්වෙනි එක save for the future. ඒ කියන්නේ දරුවෝ වෙනුවෙන් ඉතුරු කරන්න ඕන. retirement වෙනුවෙන් ඉතුරු කරන්න ඕන. fulfill කරන්න ඕන promises. හරිම වැදගත්. දැන් මේ තමයි කළ යුතු දේ අපි කියනවා. අපි ඊළඟට පෙන්වන්න ඕන negative side එක මේක කරේ නැත්තම් මොකද වෙන්නේ කියලා. ඔන්න educate. What if not? Health එක protect කරේ නැත්නම් customer health එක protect කරන්නේ නැහැ කියන්නකෝ. If he doesn't protect the health, what happens? Difficult to recover. යාට ලෙඩේ සනීප කරගන්න බැරි වෙනවා. ලෙඩෙන් recover වෙන්න බෑ. ඊළඟට lifetime savings විනාශ වෙනවා. lifetime savings විනාශ වෙනවා. income loss එක මොකද වෙන්නේ? income loss එක කරේ නැත්තම් income එක loss වුණාම income loss එක protect කරේ නැත්තම් downgrade කරන්න වෙනවා lifestyle එක. ඔයා protect loss වුණා නම් හරි income protection එක උනේ නැත්තම් ඔයාගේ dreams නැති වෙනවා. save for the children ලගේ ඒක වෙන්න ඕන. ඒගොල්ලන්ගේ අනාගතේ විනාශ වෙනවා. ඔයා හරියටම ඔයා කියලා දෙන්න ඕන insurance එකෙන් වෙන්නේ මොකද්ද? insurance එක ගත්තේ නැත්තම් මොකද්ද කියන එක කියලා දෙන්න ඕන. මේ slide එක මම ටග් ගාලා කියන්නම් ඊට පස්සේ අපි questions වලට යමු. මේ slide එක හරි emotional. අර මං කිව්වේ pathos වල වගේ. So this is very emotional. income protection කරන්න ඕන, health protection කරන්න ඕන නැත්තම් family එක කඩාගෙන වැටෙනවා. In this moment it is very very critical. income protection එක කරන්න ඕන. මම ටග් ගාලා slides පෙන්නන්න. මේක තව එක slide එකක්. මේ හැම slide එකම use කරන්න එපා. You got to use only one slide. හරිද? මම මේ ගොඩක් ඕගොල්ලන්ට පෙන්නුවට ඔයා මේ ඔක්කොම use කරන්නේ නැහැ. So what you need to do මේ family dreams තියෙනවා earn කරන්න ඕන, save කරන්න ඕන, protect කරන්න ඕන. මේක තමයි අපේ life එක දැන් කරන්න තියෙන එක. හරි? ඒක අවශ්‍යයි. right. Okay. එතකොට අපි expect කරන්න ඕන unexpected situation එක. future එක unexpected. future අපි දන්නේ මොකද්ද වෙන්නේ කියලා. හැබැයි අපි protect කරන්න ඕන freedom, mental freedom එක වෙනුවෙන්. ඒක තමයි අපි කළ යුතු දේ. මම පොඩි දෙයක් ටග් ගාලා පෙන්නන්නම්. Is insurance is still a good investment? බලන්න මේ බැංකුව commercial බැංකුව දාලා තියෙනවා දවස් 100ට interest rate එක 120ක් දෙනවා කියලා. මම කියනවා insurance is very much better than this කියලා. මොකද ඒගොල්ලෝ දවස් 100ට දෙන්නේ 120යි. අපි බලන්න දවස් 100ට කොච්චර දෙනවද කියලා. insurance එකක් 100 days වලට පස්සේ life health insurance එකක් ගන්නවා දවස් 100කට පස්සේ අපි හිතමු monthly premium එක රුපියල් 10000යි cover එක ලක්ෂ 10යි return after 10 days in case of a hospitalization එකක් වුණා කියන්නකො මොකද්ද වෙන්නේ 1 million අපිට හම්බ වෙනවා අපි ආයෝජනය කරලා තියෙන රුපියල් 30000යි මොකද මාස 3කට පස්සේ 10000 ඒවා තුනක් return එක 3333ක් 100ට බලන්න මේ වගේ return එකක් කවුද දෙන්නේ මේක problem එකක් this is a problem life එකේ problem එකක් වෙන වෙලාවේ බැංකුවේ දාපු සල්ලි ටික විතරයි තියෙන්නේ එහෙනම් මෙතන 10000 නැත්නම් 30000 දැම්මම 1 million හම්බ වෙනවා ඒ නිසා මේ calculation එක කරලා පෙන්නන්න still insurance is a good investment in case of a problem situation හරිද inflation එක කතා කරනවා inflation එක anyway it's happening හරිද ඔයගොල්ලන්ට මම මේක ආපහු අපි question and answers වලට ටක් ගාලා ගමු මෙන්න last few months වල inflation එක වැඩි වෙලා inflation එක වැඩි වෙනවා කියන්නේ මොකද්ද ඔයාගේ ආදායම පල්ලෙහාට value of my net salary පල්ලෙහාට ඇවිල්ලා net salary එකේ value has come down අපි customer ගෙන් අහනවා have I increased your protection my protection customer කියයි yes I did it for the car but not for the family car එක insurance එක වැඩි කරා හැබැයි life එක කරලා නැහැ ඇත්තම ඇහුවොත් වැඩියෙන් වටින්නේ car එකද ජීවිතේද
වැඩි එන ඉන්ෆ්ලේෂන් එක වැඩි වෙන්න අපේ ළඟ එන ඉන්කම් එකේ වැලියු එක අඩු වෙනවා. මේ මයික් එකක් යනස දැන් මම දාලා තිබු තමයි දැන් මේ අලුතෙන්ම ජොයින් වුණ එක්කෙනෙක්ට ඒ කියන්නේ දැන් අපි දැන් කිව්ව දැන් මෙයා මේ මාසේ ඉඳලා පටන් ගන්නවා කියලා එයාට අපිට කොහොමද මේ අර MDRT මෙයාගේ ගෝල් එකට මේ එයාට මේ දෙන්න පුළුවන් සපෝට් එක කියලා සර්. ඒතර අපි මොකක්ද සර් ඒකට කියන්න දෙන්න පුළුවන්? right. දැන් මේමයි දැන් ඔයා අලුතෙන් join වුණා නම් ඔයා පළවෙනියටම insurance selling කියන එක හොඳට ඉගෙන ගන්න ඕන. අපි කාටත් ආසයි තමයි ආපු පළවෙනි අවුරුද්දේ ඉඳලම නැත්තම් පළවෙනි මාස තුනෙන්ම MDRT achieve කරන්න අපි ආසයි. හැබැයි definitely ඔයා මේ selling ඉගෙන ගන්න ඕන. ඔයා products ඉගෙන ගන්න ඕන. ඊළඟට ඔයා prospecting මේ හැමදේම ඉගෙන ගන්න ඕන. ඔයා එකපාරට හිතලා බලන්න ඔයාට එකපාරට cricket practice ගිය මුල් දවස්වලම ඔයාට ආසයි 100ක් ගහන්න. ඔයාට 100ක් ගහන්න ආස හිතුණට ඔයාට එකපාරට 100 ගහන්න බෑ. ඒකේ ටෙක්නික්ස් ටික ඔයා ඉගෙන ගන්න ඕන. ඉතින් ඔයා ඉන්ඩස්ට්‍රි එකේ එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක්ද? ඔයාට වෙන සේල්ස් කරලා තියනවාද? ඒ එක්ස්පීරියන්ස් උඩ තමයි ඔයාට මේක කරන්න තියෙන්නේ. මම ඔයාට දෙන ඇඩ්වයිස් එක තමයි අර 7 කියපු එක ප්‍රැක්ටිස් කරන්න. වීක් එකට ටාගට් එකක් ගන්න. MDRT will come behind you. හැබැයි 7 හොඳ ප්‍රොස්පෙක්ට්ස්ලා හොඳ 7 හොයාගෙන ඔයාගේ ලීඩර්ස්ලත් එක්ක කතා කරගෙන හොඳ ප්‍රසන්ටේෂන්ස් කරන්න. එතකොට ඔයාට ටික දවසක් යනකොට වීක් එකට ටාගට් එකක් තියාන වීක් එකෙන් වීක් එකට ග්‍රෝ වෙන්න. එතකොට ඔයාට තේරෙයි මට දැන් ලොකු ෂොට්ස් වලට යන්න පුළුවන් කියලා. මතක තියාගන්න අර ක්‍රිකට් එක්සැම්පල් එක. ඒක තමයි මට කැලුම් දෙන්න පුළුවන් ආන්සර් එක. මෙතන හැම කෙනෙක්ම ඒ විදිහට පටන් ගත්ත අය තමයි ඉන්නේ. අද ඉන්ඩස්ට්‍රි එකේ රැඳිලා ඉන්න එක දිගටම දින නාය කරලා තියෙන දේ තමයි ඉස්සලා ලර්න් කියන්නේ ප්‍රැක්ටිස් කරන්න. වීක් එකකට ටාගට් එකක් තියාගෙන යන්න. කැලුම් තව ප්‍රශ්නයක් මට ඇවිල්ලා තියෙනවා කැලුම්. ඒකදිස අහන්නේ මේ වෙලාවේ දැන් ගිය සතියේදී ඇත්තටම අපි ඩයිවර්සිෆයි මාකට් එකක වැඩ කරන්නේ සර්. ඉතින් ඒක යටතේ මේ මොහොතේදී අපි කතා කරන ටිකක් ඉහළ මට්ටමේ ගණදුන කරුවන්ට තියෙන ප්‍රශ්නයක් තමයි සර් ටැක්ස් එකක් ඇවිල්ලා තියෙනවා ඉහළ කළමනාකාරන්ට එක්සිකියටිව්ස්ලට. මෙතනදී කොහොමද රක්ෂණ අලෙවිකරුවන්ට මේක අවස්ථාවක් කොටගෙන කතා කරන්න පුළුවන් කියලා සර් ප්‍රශ්නයක් ඉදිරිපත් වෙලා තියෙනවා. right, very good. දැන් මම ලහිරු ඉස්සලම කියන්න කැමති මේ ටැක්ස් කියන එක අපි තේරුම් ගන්න ඕන. ඇත්තටම ටැක්ස් එකෙන් වෙන්නේ මොකද්ද? රජයේ ආදායම වැඩි කරගන්න හදන්නේ. මොකද රජයට තියෙන ඔප්ෂන් එකක් දැන් අපි ඉන්න ප්‍රසන්ට් කන්ඩිෂන් එක ගැන මම කියන්නේ. අපි දිගට හරහට සල්ලි අච්චු ගන්නවා. ඔයගොල්ලෝ දැක්ක මම පෙන්නපු ඉන්ෆ්ලේෂන් ස්ලයිඩ් එක. එතකොට දිගට හරහට සල්ලි අච්චු ගහන්න මොකද්ද වෙන්නේ? ඉන්ෆ්ලේෂන් එක එන්න නගිනවා. මොකද සල්ලි අච්චු ගහනවා කියන්නේ වටිනාකමක් කොළවලට දෙනවා නිකන් කොළවලට. ඒකට සම්පත් නැතුව. එතකොට එන්නේ නැහැ. එතකොට මේ විදිහට ඉන්ෆ්ලේෂන් එක වැඩි වෙවි ගියොත් ඇත්තටම ඕගොල්ලෝ ටැක්ස් ගෙවන්න ඕනේ නැහැ. ඕගොල්ලෝ සල්ලි බඩු වලින් මහ විශාල ගාණක් ගෙවනවා. ඒතර රජයේ සෙන්ට්‍රල් බැංක් එකේ ස්ට්‍රැටජි එක තමයි 2019 තිබ්බ ටැක්ස් එක රිවර්ස් කරන්න. ඒක රිවර්ස් කරාම යම්තාක් දුරට හැකියාවක් තියෙන අය රජයට ටැක්ස් ගෙවපුවාම රජයේ ආදායම වැඩි වෙනකොට මොකද වෙන්නේ? සල්ලි අච්චු ගහන එක නතර කරන්න පුළුවන්. සල්ලි අච්චු ගහන එක නතර කරපු ගමන් වෙන වාසිය තමයි බඩු මිල වැඩි වෙන එක නතර වෙනවා. අනිත් පැත්තෙන් ෆොරින් ලෝන්ස් ආපුවම ඩොලර් ලෝන්ස් වලින් ආපුවම ඩොලර් හිගේ අඩු වෙනවා. ඩොලර් වැඩි වෙනවා. ඩොලර් හිගේ අඩු වෙනවා. හිගේ අඩු වුණාම අපිට ඩොලර් එකත් රජයේ උත්සාහ කරනවා ලබන අවුරුද්ද වෙනකොට ඩොලර් එක 300න් පල්ලෙහාට ගේන්න. ඒක ඩොලර් එක 300 පල්ලෙහාට ගෙනල්ලා ඉන්ෆ්ලේෂන් එක වැඩි වෙන එක නතර කරගත්තොත් මේක හොඳ තත්ත්වයක්. ඒ නිසා මම කියන්නේ මේකේ පොසිටිව් පැත්ත සහ රීසන් එක කියන්න නැත්නම් අපි ටැක්ස් ගෙවුවේ නැතත් බඩු මිල වැඩි වෙන නිසා අපි ලොකු මුදලක් අපි
අපි බඩු වලට ගෙවනවා අනවශ්‍ය විදිහට. ඒ රජය ටැක්ස් ගහනවානේ. ඒත් එක්කම ඔයාට මම නම් self satisfaction එකක් තියෙනවා මම මේ රටට උදව් කරනවා කියලා. ටැක්ස් ගෙවන කෙනෙක් විදිහට මම ටැක්ස් ගොඩක් ගෙවලා තියෙනවා ඉතින් මම ඒක නෙගටිව් බැලුවේ නෑ. මම මේ රටේ ගෙවලා ඉන්නේ. මම මේ රටේ පිනට කන මිනිහෙක් නෙවෙයි. මම මේ රජයට ගෙවනවා කියන්නේ මම හොස්පිටල් වල පාරේ යන ඒවට මම ගෙවනවා. ඒ වගේ හිතන්න දැන් ලයිරුත් එක්ක මම අපි කතා කරනවා දැක්ක එංගලන්තේ වගේ රටවල් වල 140ක් විතර ටැක්ස්. ඔව් ඒ හැබැයි රටවල් දියුණු වෙලා තියෙනවා ඒ ආදායමෙන් ඒක කරගෙන. තුන්වෙනි කාරණේ තමයි ටැක්ස් වලින් මොකද වෙන්නේ දැන්? ටැක්ස් ගෙවනකොට තවත් ඔයාට මුදලක් අතින් යනවා. එහෙමනම් ඒ මුදලින් අතින් යන එක දැන් මට ටැක්ස් ගෙවන එක අමාරු නම් මට ලෙඩක් හැදුනම කොහොමද මම ඉන්ෂුරන්ස් එකක් නැතුව හොස්පිටල් බිල් එක ගෙවන එක අමාරුයි කියන්නේ. මම ඉන්ෂුරන්ස් එකක් නැත්තම් මම නැති කාලෙක කොහොමද ගෙදර ආදායම සිද්ධ වෙන්නේ? ඒ නිසා ටැක්ස් එකට මට අමාරුයි කිව්වොත් එමනම් ඉන්ෂුරන්ස් එක ටැක්ස් එකයි අපේ ෆැමිලි එකයි ඔක්කොම ආරක්ෂා කරන්න එන එක. ඒ නිසා මම ඕගොල්ලන්ට කියන්නේ පළවෙනියටම ටැක්ස් එක දිහා ඕගොල්ලෝ නෙගටිව්ලි බලන්න එපා. ඕගොල්ලෝ ටැක්ස් එක දිහා නෙගටිව්ලි බැලුවොත් ඕගොල්ලෝ නෙගටිව් මයින්ඩ්සෙට් එකකින් යන්නේ. එතකොට ඔයාට ඒ නිසා මේක රජය ගන්න කරෙක්ටිව් ඇක්ෂන් එක. මේක නිවැරදි කිරීමක් වැරද්දක් නිවැරදි කිරීමක් කරන අවස්ථාවක්. Excuse me, sir. කියන්න පුතා. Yeah, sorry for the interruptions. Yeah, you are telling some selling techniques to the in the challenging time. So, could you please? It's possible to read in English because I couldn't understand better in Sinhala. Now we are planning to have a Tamil medium session also when I get my presentation done. You are from which area? I'm from Kalmana zone. So I'm Tamil native. All right. So we are having a discussion with the country chair as well as others. When we get this content and get somebody to deliver in Tamil medium, at least a summary, then you should be able to understand. We have already thought about it. But if you have a question, you can ask me in English so I can answer in English. Yes, we are seeking early as possible because I have a messy goals and all, and a newcomer for the insurance industry as well. So, right. Is it possible? If you are a newcomer, what I would suggest is learn prospecting very well. That is the first thing you should learn. Then learn the presentations. Suranjith, what he wanted was what you spoke about taxing. If you can repeat in English once you finish with this presentation. Because I think the taxing, if you can say in English, that will help the entire audience. Thank you. I couldn't get it, The specific selling techniques we are going. Fine. Okay. Very quickly, I will tell newcomers. I always tell you, look at cricket. You always like to, even if you're a newcomer, you always like to score 100 and get a century, and then that's a dream. But to score 100, you got to learn the techniques. You got to learn you have to have the knowledge, you have to have the practice. So as a practitioner, I will not advise you to immediately focus closing only the MDRT. You got to first learn the basics of products, solutions. Then you got to learn the prospecting. What is the ideal prospecting category that I should work in? What kind of products of my company suitable for the markets? If you don't have good products in your company, then no point of going to a different professional market. And look at how the products are done by your company. So then if you have a health product, then you always see who are the customers that I should have. So think about it. Then learn from how to present. I gave you a couple of ideas. Learn it, practice, and plan the week.
plan the day. Don't worry about the MDRT if you're a newcomer or if you have just joined. You start thinking about closing one business for a week. What do you need to be done? When you do it, there is a saying, if you want to study a century, you must learn to stay in the wicket without getting out. That is very, very important. So that is advice I like to give you. Go for your company trainings, learn it, learn from trainers, learn from your superiors, managers, and talk to the experienced people, all that. So all have learned this way, hard way. So it's very, very important you to focus, learn, practice, then you can perform. Yeah, if you don't mind, is it possible to get this session recording, because we can Google Translate and using it English convert it, we can So go we will through. give you a solution. We will see what is the best solution for you. We will try to voice it and share with you. Give us little time. I'll need to talk to the country chair and the team and see what we can do for you. The thing is, the 10% above 1 lakh income earners, they're now according to Sri Lanka economic the regulations, legislation, the 10% tax is added, no? Now, so by the way, is there, in that scenario, is there any possibility to acquire the customers? Could you please guide us in that scenario to acquiring the customer, the techniques and all, and the taxes? Yeah, I'm telling you not to focus the advanced stuff. Yeah, still. Yeah, focus your natural mark, focus your referrals, known people, learn this. Then you try to do it. Don't worry about the average income and all that. Focus, like I told you, identify few business people in your area, identify few professionals in your area, identify young married people in your area, and see how you pitch this presentation. You got to believe insurance, you got to understand insurance and go and present it. Then later on, if you ask how to score a 6 now, I won't be able to tell you. I am telling you to just learn the forward defensive and learn it, stay in the wicket and do it. That's the best way. Thank you for the information. Thanks a lot. Suranjith sir, question එකක් දාලා තියෙනවා. Contact වලට කොච්චර call ගත්තත් appointment එන්නේ නැහැ. Appointment එකක් ගන්න කතා කරන්න ඕනේ කොහොමද sir කියලා question එකක් දාලා තියෙනවා chat box එකේ sir. Very good. Then appointment එකක් එන්නේ නැත්තම් there are so many things can happen. නේද? ඒක තමයි මම වැඩි වෙලාවක් ගත්තේ. ඔයා දැන් සමහර කට්ටිය ටෙලිෆෝන් නම්බර්ස් ගත්ත ගමන්ම කෝල් කරනවා. ඒ කස්ටමර් ස්ටඩි කරන්නේ මොකුත් නැහැ. ඉතින් ඕකට අපි කියනවා MDRT එකෙත් කියනවා ඕකට ටෙලිෆෝන් මැරතනින් කියලා. We are hammering calls. එතකොට දැන් මේ කාලෙ විදියට ඔයා දන්න ඕන ඔයා කාටද කතා කරන්නේ. Target prospecting කරන්න. මම ඒකයි presentation එකේ මුලදී කිව්වේ. Prospect හොඳට කරන්න. ඒ prospects ගැන study කරන්න. You go to social media also and study whenever possible, or try to get some of his friends and get information, and then what type of things that you should tell with the call or the appointment ganidhi, what you should be doing, what you should be telling. Right now, you can tell if you know the customer. Now, if you see, something like this, you can tell, but it may not really work in all the time. So, I am so and so from this company, and I am a personal financial advisor or whatever. And you say, I'm here to help you to protect your income and health. We have some solutions for you. May I come and present it to you? So that may ඒ වගේ එකක් ස්ටෑන්ඩඩ් එකක් වෙන්න පුළුවන්. හැබැයි prospects ඔය ස්ටඩි කරන. ඔයා ගොඩාක් calls ගන්නකොට එන්නේ නැත්තම් ඔයාගේ prospecting week එක්කෝ ඔයා ඒ customer ගැන දන්නේ නැහැ. දෙවෙනි එක ඔයාගේ call එක selling call එකක්. ඒක ස්ටෑන්ඩඩ්. ඒ නිසා
අනිවාර්යයෙන්ම companies වල ඔය training වල ලස්සට කියලා දෙනවා මේ prospecting එක කරන්නේ කොහොමද, call එක කොහොමද ගන්න ඕන. මේ වෙලාවේ එකක් මම ඔයගොල්ලන්ට කියන්නම්, investment විකුණන්න try කරන්න එපා ටෙලිෆෝන් එකේ. customer ළඟට ගිහිල්ලා need එකක් දැක්කොත් එතන pitch කරනවා ඇරෙන්න product selling කරන්න එපා phone එකෙන්. ඔයා විතරක් නෙවෙයිනේ call කරන්නේ. There are so many people calling the customer. ගොඩක් insurance වලින් එනතර ඔයා ordinary වුණොත් ඔයාගේ හරි simple call එකක් වුණොත් වෙන්නේ. ඉතින් අපි මේ දවස්වල carefully තමයි මේක. ඒක න ගොඩාක් ගන්න යන්න එපා. ගොඩාක් call දැන් සමහර අය මන් දන්නවා call 20 30 දවසට ගන්නවා. හැබැයි unknown market ඉතින් ගොඩාක් වෙලාවට වරදින්න පුළුවන් chances එක ගොඩාක් ඔයාටත් එපා වෙන්න පුළුවන්. දවසට presentation 4-5 කරනවා, not ready, unknown market, unknown customer. So you go and just try to do it, then you will fed up what you are doing. ඒ නිසා මම කියන්නේ you take the call, record it and give it to your boss or the superior. ඔයාගේ call එක record කරන්න. call recording දාන්න. call recording දාලා ගයන් මං හිතන්නේ මේ question එක ඇහුවේ. ඔයාගේ මේ advisor කෙනෙක් නම් ගයන් ඔයාට දෙන්න කියන calls 5ක් record කරලා. ටක් ගාලා ඔයාට අහුවෙනවා ඇයි presentation එකේ එන්නේ, ඇයි appointment එකේ එන්නේ නැත්තේ කියලා. ඒක තමයි bestම advice එක දෙන්න පුළුවන්. 5ක් record 5 calls and give it to your supervisor or the boss or the leader and check it. Thank you so much, boss. This is the same questions I would like to ask regarding the appointment. Thanks for the clarification. Okay. Excuse me, Mr. Suranjith. අපි හැමතිස්සෙම referral එකක් ඉල්ලනකොට what they say is they will speak to the friends or the other people and they let us know. So they are trying to explain them or they will not. So how can we avoid this situation and get the referral? Right. So then the very, very critical in this presentation, I told you in the credibility. Credibility is very, very important in getting referrals. Now, referrals always depends on my service. If I give a good service to my customer, the customer likes me. Customer really like my service. Now, how doctors, lawyers all get referrals because of their quality of their advice, quality of their service. Now, when you provide a good service to the customer sometimes before you ask you, they will give you referrals. When you ask referrals, you should not ask names. Can you give me 2 names? Can you give me 2 of your friends? It's very difficult to give names. But if you know the customer, you look for his contacts base. You can see his referral base from the LinkedIn, social media, or you can talk to him and ask. Example, you visit the customer home and you see his house is so beautiful. So you appreciate the house and then ask who has designed this house. Then he will tell there is an architect called so and so, but he charged about 1 million rupees, but he did a fantastic job. Now, then you ask him, will you introduce me to him, sir? Then I can introduce our services, and I guarantee you that I'm not trying to sell something to him. I'm just wanted to inform the value of protection, value of savings in this situation. Here, even sometimes you get that person to recommend you. He will call the person and tell. So it has to be very focused. Now you have learned in your training, there is a thing called memory blocker, right? Memory jogger. Memory jogger is we see what is the names that are top of his mind. එයාගේ හිතේ උඩින්ම තියෙන නම් ටික තියෙනවනේ. එයාගේ හොඳම යාළුවා, එයාගේ ඔෆිස් එකේ boss, එයාගේ නැත්නම් manager කෙනෙක්. Now say if you are a doctor meeting a doctor always has a senior doctor.
So when you talk to him, you can ask him, sir, doctor me senior doctor kauda. He will say so and so. Or senior doctor who is your best student? Like that, you ask one at a time or two at a time. Don't go and ask, give me 10 names. Very difficult to give because they know 300 to 1,000 people. How can they select 5 people and give you? So maybe your customer is going to the gym. So you can just ask, do you go, is an office one or is a personal? Who do you normally meet in the gym? So you say, I have 2 of my friends coming there. And then we get a chance to discuss business partner. So ask a very focused question. Then you get referrals. Referrals also you got to plan it. Or plan karanna ona referrals ganna. The other thing is, ඔයා referable වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා credibility එක ඔයාගේ තියෙන්න ඕනේ. ඔයා decent professional වෙන්න ඕනේ. දැන් අපි හිතමු you are asking a referral, maybe here the customer wants to give his sister's name, sister. So then sister, is a lady and a decent lady. Then always they consider whether can I send this person to that lady. මේ lady ළඟට එයාව යවන්න පුළුවන්ද? මේ කෙනාව යවන්න පුළුවන්ද? එහෙම හිතනවා. ඒ නිසා අපි trustworthy වෙලා අපි professional වුණොත් අපිට හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයා ඉස්සෙල්ලා ඒ customer ගේ හිත දිනා ගන්න ඕන. දැන් මෙතන ඕගොල්ලෝ මෙතන ඉන්න මේ seniors ළගෙන් ඇහුවොත් එහෙම ඒගොල්ලෝ කියයි ඒගොල්ලන්ට referrals ඉල්ලන්න ඕනේ නැහැ. They are getting referrals. Why they are getting referrals? Because the customers are always wanting them to provide the same service to their friends. So this is a very, very important area to learn. It's asking referrals and getting referrals, right? Recommendation එකක් නේ දෙන්නේ. So how do they recommend you? Then you should be a good person to recommend. Otherwise they don't like to give you because they might get blame. ඒගොල්ලන්ට blame කරයි කවුද මගේ නම දුන්නේ? So this is, you got to practice. But remember that you market yourself first. ඔයා හොඳට ඔයාව market කරන්න. Then definitely දැන් seniors බලන්නකෝ ඒගොල්ලෝ referrals විතරමයි කරන්නේ. ඒගොල්ලෝ unknown markets වලට යන්නෙම නැහැ. මෙතන ඉන්න seniors ළගෙන් ඔයගොල්ලෝ අහලා බලන්න. ඒගොල්ලෝ referrals වලින් එහා විකුණන්නේ නැහැ. Thank Okay. you, sir. Happy with Thank the you, answer? sir. Yes, thank you so much. I got a lot of ideas. Thank you. I'll use them. Okay. සර් ඒ වගේම පොඩි දෙයක් සර් මම දැන් ෆීඩ්බැක් මේ ලින්ක් එක ෂෙයා කරලා තියෙනවා හැමෝටම ඉන්වයිට් කරන එකට ෆීඩ්බැක් එක අපිට දෙන්න කියලා අපි මේක ඉස්සරහට කන්ටිනියු කරන් යන්න. ඒත් එක්කම තව අපිට ක්වෙස්චන් තියෙනවා කයින් හරි නැත්නම් අපිට now sir now we can wrap up the session, right? Yes. But at least you have, if there is anything you have not, we haven't covered. Sir, good morning. Good morning. අපි මේ පිටරට ඉන්න කාට හරි පොලිසි එකක් කැන්වස් කරනවා නම් එයාගේ ලංකාවේ ඉන්න ෆැමිලි එකට හෙල්ත් ප්‍රොටෙක්ට් කරන්න. ඒ වෙලාවේදී සර් එයාලගේ ලොකු කන්සර්න් එකක් තියෙනවා. එයාලා පිටරට මෙඩිකල් රස්සාව කරන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. එහෙ ඉඳද්දි නම් ගෙවා ගන්න පුළුවන්. ඒකේ හින්දා මට මේක පටන් ගන්න බෑ වගේ දෙයක්. මේම එකක් තියෙනවා. ඔයා නිරෝෂ්ද? සර් මම චින්තක. චින්තක then protection for the family, is it ඒක must එකක්ද එහෙම නැත්නම් optional එකක්ද? Protecting the family must නම් ඔයා if you don't work, අපි තුම රට ඉඳිද්දී අපිට රස්සාව නැති වුණොත් අපි gedara must දේවල් කරන්න. gedara mustම දේවල් අනිවාර්ය දේවල් තියෙනවා. There are must things that you should do at home. Feeding your children, their education, their comfort, their protection. Those are not optional. Therefore, you have to do it. එමනම් ඔයා ලංකාවට එන්න උනත් you have to do work again because buying insurance may be optional. Insurance එක ගන්න එක optional වෙන්න පුළුවන්.
හැබැයි income එක monthly income is not optional. මොකද චින්තකයෙක් ගැන කියන්නේ? ඒක ගොඩක් ස්ට්‍රෝං. ඒක හොඳයි. ඒ කියන්නේ මොන විදියෙන් හරි ගෙදරට income එක ගේන්න ඕනනේ චින්තක. මම insurance ගත්තත් නැතත්. දැන් අපි කියමුකෝ අපි අද මම පිටරට වැඩ කරනවා. දැන් ඔය ලංකාව ගැන ගොඩක් දේවල් කියන්න බෑ because even in Dubai there are issues now. Even in Lebanon there are issues. Singapore cost of living is high. UK cost of living is high. So a lot of things. Even if you come back from UK ඉන්නවා කියන්නේ UK වල ලංකාවට එනවා. ලංකාවට ආවට පස්සේ ඉන්ෂුරන්ස් එක මට ප්‍රොටෙක්ෂන් කියන එක ගෙදර අයව බලා ගන්න එක ඔප්ෂනල් නෙවෙයි. ඒක මස්ට් එකක්. ඒක මම කොහොමද කරන්නේ? මම සමහර මම ට්‍රේන් වෙච්ච ජොබ් එක නැතුව I might do a totally a different job and protect my family. So you need to ask මම නම් කස්ටමර් කෙනෙක් අහන්නේ is your income optional to a family or a must? ඔයාගේ income එක ගෙදරට optional ද nice to have ද නැත්නම් must ද? ගෙදර අයගේ health එක protect කරන එක සල්ලි තිබ්බොත් කරන එකක්ද නැත්නම් අනිවාර්යෙන් කරපු එකක්ද? සමහර දේවල් ඉන්ෂුරන්ස් කතා නොකර ලයිෆ් එක ගැන කතා කරනවා. දැන් ගෙදරට housing loan එක ගෙවන එක optional ද must ද? must නේ. එහෙමනම් අනිවාර්යයෙන්ම ඔයාගේ රස්සාව වෙනස් වුණාට housing loan එක ගෙවන්න ඕන. එච්චරයි. ඔයාගේ රස්සාව වෙනස් කර කර හරි housing loan එක ගෙවන්න ඕන. නැත්නම් ඔයාට car loan එක මේ house එක නැති වෙනවා. lease එක. දැන් විකුණ house එක නම් විකුණලා දාන්න පුළුවන්. car එක නම් ගෙවන්න බෑ කියලා විකුණලා දාන්න පුළුවන්. family එක විකුණලා දාන්න පුළුවන්ද බලා ගන්න බෑ කියලා. පුළුවන්ද බැරිද? බෑ කවදාවත් බෑ. බෑනේ නේද කියලා. මට දැන් මේ family එක නඩත්තු කරන්න බෑ කියලා විකුණලා දාන්න බෑනේ සේපාලික. Never. You can't Of do course that. not. But you can do for the house, you can do for the car, but not for the family. එනිසා කොහොම හරි හොයන්න ඕන චින්තක. මේ ලෝකේ කොහේ හිටියත් අපි මේ කතා කරන්නේ මේ ලෝකේ හිටියේ නැතත් ප්‍රොටෙක්ට් කරන මෙතඩ් එක. ඉන්දිද්දී ගොඩගම කියන්නේ that's හරි ලස්සන සංකල්පයක් ඔය අපි ඔක්කොටම කියලා දුන්නේ. තාම වටිනාම මම හිතන්නේ අද දවසේ තියෙන වැදගත්ම පණිවිඩය දැන් තමයි මිස් සුරංජිත් ගොඩගම අපිට කියලා දුන්නේ. බොහොම ස්තුතියි. thank you. මමත් හරි ආසයි question එකක් අහනකොට ඒකත් තමයි මගේ ෆයිල් එකේ. මම හැම වෙලේම දැන් මට එකපාරට හිතෙන්නේ මගේ ඉස්සරහා ඉන්නේ කස්ටමර්. දැන් මේ කස්ටමර් මට මේ ප්‍රශ්නේ දාපුවා මම කොහොමද බැට් කරන්නේ කියන්නේ. I become a sales person when you ask a question from me. Sir, sir. Yeah. Yeah, our presentation is almost useful. For the Tamil or English percentage is early as possible in future. To whom we have to contact? Could you please reveal any contact number to follow up and get this in future? We have the Kelum. We have a hotline එකක් අපි we will be introducing. එතකොට Yeah. We will create soon, sir. I will inform when I get. we have a hotline or information line. Then you can you will be getting through your company chair. You will be getting. So only from the social media I got this. So how can I link and get that number? We will have a system. We will develop the social media thing. Have a helpline. Then through that you should be able to get it. In addition to that, you should be able to get it from your company. Okay. If you definitely there is a company chair from your company for this committee MCC. We are from HNB Assurance. Yeah, is it? Your country. Yeah, your company chair is Mrs. Nisansala. Please, you can contact with her. He can arrange what you want. So if you don't. සර් මට දැනගන්න පුළුවන්ද ප්‍රොස්පෙක්ටිං ක්වොලිටි කරගන්න එක සිලෙක්ට් කරන එකේ සර් ඒ ස්ලයිඩ් එක මම හිතන්නේ ටෙක්නිකල් එරර් එකක් වෙලා ඒ ස්ලයිඩ් එක පොඩ්ඩක් අපි මට මම හිතන්නේ මට විතරද දන්නේ බලා ගන්න බැලි වුණා ඒක ස්ට්‍රක් වෙලා තිබ්බේ ඒකෙන් සර් කැමති දෙයක් මට දැනගන්න ඇහුණා මොකක්ද මේ
අපි ගොඩක් වෙලාවට මේ ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරනකොට මේ සිටුේෂන් එකේදී මේ ක්‍රයිසස් එකත් එක්ක සමහර වෙලාවට මොටිවේෂන් එකට වැඩිය ඩිමෝටිවේෂන් කියන කැලල වැඩි. ඇත්තටම. ඉතින් සමහරක් වෙලාවට අපි ගොඩක් වෙලාවට කරන්නේ අපි කැමති දේ ඒ වෙලාවට. සර් කිව්වා මේ අපි කැමති දේගේ අර like age earning depends කියන කැටගරි එක යටතේ සර්ට පුළුවන් දෙක මේ රිපීට් කිරීමක් නැවත ඉතාමත් Right, okay. Then one thing I like to tell you, ඔයගොල්ලන් එක දෙයක් මම කියන්නම්. Insurance විතරයි, life insurance විතරයි මේ වෙලාවේ ගණන් ගිය නැති එකම product එක. ලංකාවේ හැමදේම ගණන් ගියා, general insurance උත් ගණන් ගියා. Everything was up. Every price was up other than life insurance. General insurance, I think you all will agree with me. ගණන් ගිය නැති දෙයක් කියන්නේ හැමදේම ගණන් ගියා. Other than life insurance. Life insurance is the only thing which didn't go up. The second thing is, api vitaran neme disturb benne, api vitaran neme frustrate wenne. There are a lot of people. Then we need to remember this is a challenge. Now, when I do prospecting, I must always see who are the people I like to talk to. That there are people I don't like to talk to, but there are people. Then what is the age category that you like? Because why age category එක බලන්නේ ඇයි? medical pass වෙන්නත් ඕන. ඊළඟ එක තමයි commitment වැඩි තියෙනවා. දැන් අවුරුදු 45 30 25 45 අතර in that bracket 25 to 45 people have small children, they have housing loan, this loan, that loan, and there are a lot of commitment. So easy to convince. Then what is their earning capacity? That also important, earning capacity. Then the fourth thing is, like I said, children dependency. What kind of dependency? The parents also living with them, children also living. ඒකයි මං ඉස්සෙල්ලා කිව්වේ අර ගයාන් අහපු ප්‍රශ්නෙට දිගට හරහට calls numbers අරන් ගත්තම අපි qualify කරලා නැහැ, අපි reject කරලා නැහැ. What happened is, then you think the country has a problem. No, insurance industry, remember, every company is doing well. Their business is growing. Industry is growing. Because the mevage crisis situation, challenging situation, insurance is growing in any part of the world. එතකොට ඔයා පුතා හොඳට අර මම මැනික් කරනවා කියලා කිව්වේ ඒකයි. Select කරන්න අපේ product එක කාටද ඕන. First you need to know who needs our products and try to approach them. Now, most of the people, what they do is, they really don't do the selection. Who needs our services? Who needs our solutions? Then, when you just approach them, the person needs protection, but you go and talk about investment. So we can't do product selling now. Then we can't do pure pure investment, because people's priorities have changed. They are trying to protect. So what I am telling is prospect, reject people. That you don't like, that they can't. Always think who needs my services, who needs my products, who needs my solutions, and go and look for them. Right? That is called real prospecting. Then your job is easy. I think you're saying the financial need analysis before the proposals. Yeah, but before financial need analysis, I am telling the selecting the prospect. Yeah, okay. Then you can do an analysis. Selecting is selecting is like farming, Yeah. Select the right thing. Interviews, why companies do interviews to recruit people? They selecting. In the selection, you actually selecting is rejecting. When you reject what is left, ඉතුරු වෙච්ච දේ තමයි හරියට. ඒක තමයි quality තමයි ඉතුරු වෙන්නේ. දැන් අපි අර මොකක්hari දෙයක් අරගෙන අපි select that tea machine එකකට දැම්මොත් අපි දන්නවා මේ tea machine එකෙන් අපි tea පෙරනකොට අපි ගොට්ටක් ගන්නවා, තේ පෙරනකොට water ටික යනවා
You need water, not the other stuff. That's it. Haris. Questions ඉවරද කැලුම් තව තියෙනවද? අයිබන් සර් මම පදවියෙන් වන්. අයිබන් සර් මම පදවියෙන් වන්. one can. සර් ගිය පාර මේ අවුරුද්ද අවසානයේදී සර් 66 days කියලා වෙනම ප්‍රෝග්‍රෑම් එකක් පටන් ගත්තානේ YouTube එක හරහා. ඔව්. මම යෝජනා කරන්න කැමතියි මේ අවස්ථාවේ සර් දැන් මේ පාර අපිට දැන් මේක පටන් ගත්තේම ට්‍රේනින් සෙෂන් එකේ 77 days වලින්නේ. ඔව්. මේ වගේ වැඩසටහනකින් සර්ට බැයිද යමක් කරගෙන යන්න. ඉතින් ඇත්තටම අපි වෙනුවෙන් ලොකු දෙයක් සර් ඒක. ඔව් දැන් මේ MCC එක every month මමත් සහයෝගය දක්වනවා. දැන් plan කරලා තියෙන්නේ මම හිතන්නේ මිස්ටර් කැලුම් සහ ලහිරු ඒක කලිනුත් කිව්වා. continuously දැන් මේක program එක ඊට පස්සේ ඔයගොල්ලන්ට ගොඩාක් practitionersලා ගොඩාක් ඉන්ඩස්ට්‍රි එකේ සාර්ථකව කරන ගොඩාක් අයගේ උදව් හම්බ වෙනවා දිගටම. ඒ නිසා ඒක අනිවාර්යයෙන්ම plan කරලා තියෙන්නේ. අනිත් එක මට අර prospecting එක question වලදී අහද්දි කියන්න බැරි වෙච්ච දෙයක් තමයි selling වලට before salesmanship you concentrate relationships. That is your job. Selling කියන එක sale එකක් එන එක by product of your relationship, by product of your advice. ඔයා relationship build කරන කෙනෙක් වෙන්න. නිතරම හැම වෙලාවෙම මෙයාට විකුණන්නේ කොහොමද කිය හිතනවට වැඩිය නිතරම හිතන්න මම මෙයාත් එක්ක කොහොමද හොඳ රිලේෂන්ෂිප් එකක් ගොඩනගන්නේ. එන්න ඒ රිලේෂන්ෂිප් එක ගොඩනගුවාට පස්සේ it will be very useful. කැලුම් අපි කීප දෙනෙක්ගේ ඒගොල්ලන්ගේත් views ගමුද? දැන් ලහිරු ඉන්නවා, ඔයා ඉන්නවා, සමහර දේවල් වලට I am sure you can add some definitely value නේද? Hello, sir. Excuse me, sir. Okay. Sir, මේ දැන් මගේ කස්ටමර්ස් ලාගේ තියෙන මට ප්‍රශ්නයක් තියෙන එකක් මම අහන්න ගත්තේ. දැන් මේ දවස්වල තියෙන ඉන්ෆ්ලේෂන් එකත් එක්ක දැන් අපි 30 20 වගේ 30 25 years වගේනේ අපි දෙන්නේ සාමාන්‍යයෙන් ටර්ම් එක. එතකොට ඒ වෙනකොට ඉන්ෆ්ලේෂන් එකේ තත්ත්වෙත් එක්ක අපේ මැචියුරිටි ගැන අහන අවස්ථා තියෙනවා ගොඩක් වෙලාවට. මට චුට්ටක් ඒ ගැන පැහැදිලි කරන්න පුළුවන්ද? එහෙමයි. දැන් අපි හිතමුකෝ අවුරුදු 20කින් 30කින් අපිට අපි දන්නේ නැහැනේ මොකද්ද වෙන්නේ කියලා නේද? ඒ ඔයා කාර් එකක් ගන්නවා අවුරුදු 10ක් පාවිච්චි කරලා. හැබැයි ඔයාට ෂුවර් එකක් නැහැ මේ කාර් එක හැප්පෙයිද නැද්ද කියලා. නැත්තම් ඔයාට මේකේ රීසෙල් වැලියු එක කීයක් වෙයිද? මේකේ රීසෙල් වැලියු එක අඩු නම් ඔයාට කාර් එක ගන්නේ නැතුව දිගටම බස් එකේ යන්න පුළුවන්. ඊළඟට ඔයා choice එකක් තියෙනවා එයා බෑග් එක ගන්නවද එයා බෑග් නැතුව ගන්නවද? මොකද ඔයා දන්නවා ඇක්සිඩන්ට් වෙන එකක් නැහැ කියලා. එහෙමනම් එයා බෑග්ස් නැතුව ගන්න ඕන. හැබැයි එයා බෑග්ස් ඇක්සිඩන්ට් වෙලාගදී එයා බෑග් නැති වුණාම you get injured. හරිද? එතකොට මේ life insurance 30 years වලට ගන්නකොට දැන් අපි හිතන්නේ maturity එක විතරද? A 30 years Sulama, during that 30 years, you can become sick, you can become disabled. Anything can happen during the thing. Now, I used to tell when I was doing selling in 90s, if nothing happens for 30 years, that is the best profit that you get. ඕක තමයි මම දෙන ආන්සර් එක සේපාලිකාගේ කම්පැනි දෙද්දි. ලොකුම රිටර්න් එක තමයි nothing happened for 30 years. So what a great thing. නේද? ඊට වැඩිය ප්‍රොෆිට් එකක් තියෙනවද? ආදායම අවුරුදු 30ක් ගෙදරට ආවා, මං දරුවෝ ඉගෙනුවා ඔක්කොම. pure investment විතරක් කතා කර. හැම මේමයි 30 years what will happen nobody knows. කවුද දන්නේ ඩොලර් එකට වැඩිය රුපියල appreciate වෙයිද කියලා? Who knows? Anything can happen. But what is important is other වැදගත් දේ තමයි have you protected today before you think about 30 years? Have you protected tomorrow?
ඒ question එක අහන්න. අද protect කරලාද හෙට protect කරලාද මේ සතිය protect කරලාද? ඔයා මේ කාලේ design කරන්න ඔයාගේ solutions ඒ විදිහට. Kelum, you like to add, Lahiru, anything? Thank you very much, sir. Excuse me, sir. Hello. මම ඩාක්ටර්න කතා කරන්නේ sir. ඔව් කියන්න. සර් මට තියෙන ප්‍රශ්නයක් තමයි මගේ කස්ටමර්ස්ලාගේ කොහොම බිස්නස්මන්ලා වැලි ඕනර්ස්ලා එහෙම තමයි ඉන්නේ. එතකොට එයාලාගේ තියෙන දැන් මට මේ උද්ගත වෙලා තියෙන්නේ එයාලාගේ තියෙන මේ ඉන්ෆ්ලේෂන් එකත් එක්ක එයාලාගේ ටිපර් වලට එතකොට ලීසින් වලට එහෙම සල්ලි ගෙවා ගන්න බැරි හින්දා ඉස්සල්ලාම අතාරින්න ඉන්ෂුරන්ස් එක. ඒකට සර් කොහොමද ෆේස් කරන්න ඕන කියලා පොඩ්ඩක් සර් කියන්න. එහෙමයි පුතා. මම නම් ඉස්සල්ලාම ඉන්ෂුරන්ස් අතාරිනවා කියන්නේ ඉස්සල්ලාම පවුල අතාරිනවා කියන එක තමයි. ලීසින් එකයි ඔක්කොම තියාගෙන ඉන්ෂුරන්ස් එක අතාරිනවා කියන්නේ ඇත්තටම අතාරින්නේ මොකද්ද? මං ඉන්වෙස්ට්මන්ට් ඉන්ෂුරන්ස් නෙවෙයි කියන්නේ. ඔව්. ඔයා නිකන් හිතලා බලන්න ඔයා ඉන්ෂුරන්ස් දන්න කෙනෙක් විදියට ඇයි ඔයා ඉස්සල්ලාම ඉන්ෂුරන්ස් අතාරින්නේ නැත්තේ? ඔයා දන්නවා ඉන්ෂුරන්ස් එකෙන් වෙන්නේ මොකක්ද කියලා. ඉන්ෂුරන්ස් එකෙන් වෙන්නේ මොකක්ද කියලා දන්නේ අමාරුයි තමයි ඉන්ෂුරන්ස් ප්‍රීමියම් එක ගෙවන්න. හැබැයි මං අර ඉස්සෙල්ලා ඇහුවා වගේ මට පවුල නඩත්තු කරන්න අමාරුයි කියලා මම ඒක කාට හරි දෙනවද? මට දෙන්න බෑනේ. I have to somehow මගේ ගෙදරට එන ඉන්කම් එක ප්‍රොටෙක්ට් කරන්න ඕනනේ. ඔය සිටුේෂන් එකේ මම ඩිසේබල් වුණොත් මම ලෙඩ වුණොත් මොකද වෙන්නේ? ඒ විදිහට ගන්න. ඉන්ෂුරන්ස් එකේ වටිනාකම ගන්න ඉස්සර උඩට උස්සලා. ඒත් එක්කම ඔයා වැලි අයත් එක්කම වැඩ කරද්දි මාකට් එකේ තව අලුත් මාකට් එකකුත් ඔයත් එක්කම බලන්න. සර් මේ දවස්වල සර් සාමාන්‍යයෙන් දැන් ගොඩක් කස්ටමර්ස්ලා සමහර අය මයිග්‍රේට් කරනවානේ. එතකොට සර් මට එක්ස්පීරියන්ස් දෙකක් ඒගොල්ලෝ ගොඩක් වෙලාවට සර් දැන් මයිග්‍රේට් කරන හින්දා ඒගොල්ලෝ අර ලංකාවේ ඉන්ෂුරන්ස් එකක් අවශ්‍ය නැහැ කියන නිකම් මතයක ඉන්නවා. මොකද ඒගොල්ලෝ එහෙම මයිග්‍රේට් කරලා ජොබ්ස් වලට ගියාම සාමාන්‍ය ඒගොල්ලන්ට ඔක්කොම ෆැසිලිටිස් තියෙන හින්දා. හැබැයි ලොකු ඉන්කම් තියෙන කට්ටිය. ඒ වගේ සර් ඔබ්ජෙක්ෂන් එකක් සර් කොහොමද අපි පොඩ්ඩක් මැනේජ් කරන්නේ සහ සමහර ජොබ්ස් තියෙනවා සර් ලංකාවේ මල්ටිනේෂනල් කම්පැනිස් වල වැඩ කරනවා. ඒගොල්ලන්ට සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට මෙඩිකල් අන්ලිමිටඩ් සාමාන්‍යයෙන් ඩෙත් එකක් වුණොත් සාමාන්‍ය ඩොලර්ස් වලින් හම්බෙන්නේ ඒගොල්ලන්ට සමහර මේ බෙනිෆිට්ස් ඒව නිකන් ගානක දහපුවම සාමාන්‍යයෙන් 10 මිලියන් 20 මිලියන් 5 මිලියන් වගේ. ඒ වගේ සර් පොඩ්ඩක් ඔබ්ජෙක්ෂන් සර් කොහොමද පොඩ්ඩක් අපි හැන්ඩල් කරන්නේ? මෙහෙමයි 10 මිලියන් ඒ වගේ හෙල්ත් ඉන්ෂුරන්ස් තියෙනවා නම් පුතා ඇත්තටම එයා ප්‍රොටෙක්ට් වෙලානේ. එතකොට එයා වටින කස්ටමර් කෙනෙක් එයාත් එක්ක රිලේෂන්ෂිප් එක තියාගෙන එයාට ගැප් එකක් ආපු වෙලාවක විකුණන්න. දැන් හෙල්ත් ඉන්ෂුරන්ස් ඉන්ටර්නැෂනල් තිබ්බට ඒවට ඩෙත් කවර් ඩිසෙබිලිටි කවර් නැහැ. ඒකේ හොස්පිටලයිසේෂන් විතරයි. මම ඒකයි ආයෙම කිව්වේ විකුණන්නම හිතන්නේ නැතුව රිලේෂන්ෂිප් බිල්ඩ් කරන්න. ඒ වගේ කස්ටමර්ස්ලා they actually believe in insurance. So that's good customer. You have to get friendly with them and develop the relationship and gradually you can get referrals, right? Because the good thing he has done it, he has bought insurance, right? So that is good. People who are traveling abroad, රට යන කට්ටිය ඔක්කොම මේ ඔයා බලන්න දැන් රට යන අය යනවා, settle down වෙනවා, ආපහු වෙනවා, anything can happen. But the risk කියන එක any moment can happen. දැන් මම රට යනවා කියලා ඉන්ෂුරන්ස් එකක් ගන්නෙ නැහැ. මම යන ප්ලේන් එක කඩාගෙන වැටුනොත් මොකද වෙන්නේ? මම එයාපෝට් එකට යනකොට හයිවේ එකේ ඇක්සිඩන්ට් වෙලා මැරෙනවා. මොකද වෙන්නේ? තමයි උදේ නැගිටිනකොට heart attack එකක්. ඒ නිසා මතක තියාගන්න ඉන්ෂුරන්ස් එක විනාඩියක්වත් නැතුව ඉන්න බෑ. මොකද අපි දන්නේ රිස්ක් එක කොයි වෙලේද එන්නේ කියලා. දැන් මට කියන්න බෑ ලංකාවේ ඉන්ෂුරන්ස් ටික ඔක්කොම වහලා දාලා ඇමරිකාවේ ගිහලා එහෙන් ගන්නවා. එහෙන් ගන්න බෑ. එහෙත් waiting periods තියෙනවා. ඊළඟ සිටිසන්ලට විතරයි ගන්න පුළුවන්. අනික කටට ගන්න බෑ. එහෙම ප්‍රශ්න ගොඩක් තියෙනවා. Who knows? Who can guarantee? මෙතන ඉන්න කෙනෙක් මට ගැරන්ට් කරලා කියන්න ඔයාගේ හෙට හෙල්ත් එක ඔයාට ගැරන්ට් කරලා කියන්න පුළුවන්ද? හෙට හෙල්ත් එක. very difficult. ඒ නිසා මේ වගේ ඔබ්ජෙක්ෂන් එයි
ඒගොල්ලන්ට අවබෝධ කරලා දෙන්න කවර්ස් එකක් ගන්න කියන්න කවර් එකක් තියාගන්න. හිතුණා සර්. ඔව්. එතකොට මේ මොහොතේ ඉන්ෂුරන්ස් අපි ප්‍රොටෙක්ෂන් කතා කරන්නේ මේ මොහොතේ. රට යන්න පුළුවන් ඒවා anything kind ඒවා. එතකොට යාළු වෙලා රිලේෂන්ෂිප් බිල්ඩ් කරගෙන හෙමින් ગેප් එක හොයන්න. මම කියන්නේ ඔයාලා කතා කරන කස්ටමර්ස්ලා ගත්තත් නැතත් ඒගොල්ලොත් එක්ක රිලේෂන්ෂිප් එක තියාගන්න. හරි. කැලුම් අපි එහෙනම් වයින්ඩ් අප් කරමුද? එක්ස්කියුස් විනාඩියක් කතා කරන්න පුළුවන්ද? මයිග්‍රේට් කරන අය සම්බන්ධව. ඔව් කියන්න. සුරන්ජිත් සර් මට අර රට යන්නේ කියන්න ඇත්තටම මගේ කස්ටමර් කෙනෙක් හිටියා එයා රට යනවා කියලා එයාගේ ඉන්ෂුරන්ස් එක නවත්තන්න ඕනි කියලා කිව්වා එයා රට යන කලින් මට කිව්වා මේ දැන් ඉතින් ඕක වැඩක් නැහැනේ හෙල්ත් ප්‍රොටෙක්ටර් ප්ලෑන් එකක් නේ තියෙන්නේ ඕක කොහොමවත් පිටරට ගියාට පස්සේ වැලිඩ් වෙන්නේ නැහනේ ඒ නිසා මම ওই ඉන්ෂුරන්ස් පොලිසි එක නවත්තනවා මේ මම රට යන ලෑස්තිලා එන්නේ කියලා මම කිව්වා නැහැ එහෙම කරන්න එපා මේ මොකද ඔයාලට රට ගියාට පස්සේ කොහොමත්ම ගැටලුවක් නැහැ ওই ප්‍රීමියම් එක ගෙවන එක මොකද ඔයාලට එහෙට ගියාම මෙහෙට වඩා ඉන්කම් එකක් තියෙනවනේ කියලා. ඇත්තටම මේ එයා රට යන ලෑස්ති වෙලා දවස් 2-3කට පස්සේ එයා නැති වුණා. මේ ඇක්සිඩන්ට් වෙලා අවුරුදු 21ක පොඩි ළමෙක්. ඉතින් මේ එයා මාත් එක්ක ජොයින් වෙලා ඉන්ෂුරන්ස් එක දාලා මාස 9යි. හැබැයි යාගේ ඩෙත් ක්ලේම් එක AIA කම්පැනි එකෙන් $32,000ක ඩෙත් ක්ලේම් එකක් එයාට ගෙව්වා. ඉතින් ඇත්තටම මේ සර්ට මම එකයි උතෙන්දී අත්දැකීමක් කිව්වේ අර රට යන වෙලාවේ ආයක නතර කරා නම් ඇත්තටම ලොකු පාඩුවක්. එයාගේ බැංක් account එකවත් එච්චර ලොකු මුදලක් එයා ඉතුරු කරලා තිබුණ නැහැ. අනේ thank you very much. දැන් ඔන්න මම කියපු එකට කෙලින්ම example එකක් හම්බුණා. දැන් මෙන්න මේ ඔය වගේ තැන්වලදී objection handling වලදී story එකක් කියන්නේ. example එකක් කියන්නේ. සිදුවීමක් කියන්නේ. if this happens මට දැනගන්න ඕනේ දැන් ගොඩක් වෙලා දැන් මයිග්‍රේට් කරන අය වැඩි හින්දා ඒ රටවල් දැන් මට කෙනෙක් නෙමෙයි දෙන්නෙක් විතර කිව්වා ලංකාවේ ඉන්ෂුරන්ස් පොලිසි එකක් ගන්නවට වැඩිය දැන් ඒ රටක දී පොලිසි එකක් ගන්න එක කොස්ට් එක අඩු කියලා. ඒක ඇත්තද නැත්තද? ඕස්ට්‍රේලියාව වගේ රටක. මම පොඩි දෙයක් ඕගොල්ලන්ට කියන්න මේ මෙතන දැන් අපි ඔය විකුණන ප්‍රශ්නයක් කියවෝ සර් අහුණාස එක? ඇහුන්නේ මම අරකට පොඩි දෙයක් කියලා අහන්නම් කැලුම්. දැන් මේ විකුණන ලයිෆ් ඉන්ෂුරන්ස් පිටරට යනකොට ඕනේ නැහැ කිව්වට මේ අපි විකුණන මං හිතන්නේ බොහෝ කම්පනීස් වල හැම ලයිෆ් ඉන්ෂුරන්ස් එකක්ම ඒවා ඇත්තටම ඉන්ටර්නැෂනල් පොලිසිස් තමයි. දැන් ඕගොල්ලෝ බලන්න ඕගොල්ලන් කම්පැනි එකෙන් අහලා බලන්න ඩෙත් එක ලෝකේ කොහේ වුණත් අපි ගෙවනවා. මම දන්න විදිහට ඩෙත් එක කොහේ වුණත් අපි ඉන්ෂුරන්ස් එක ගෙවනවා. ක්‍රිටිකල් ඉල්නස් එක කොහේ වුණත් අපි ගෙවනවා. ඩිසේබිලිටි එක කොහේ වුණත් ගෙවනවා. කවර් වෙන්නේ නැතුව ඇත්තේ hospitalization cover එක විතරයි. bill cover එක විතරයි. ඒකත් cover වෙන විදි තියෙන companies වල එක එක rules අනුව වෙනවා. නමුත් insurance එකේ ප්‍රධානම දේ cover වෙනවා internationally. death, disability, critical illness වගේ ඒවා ඒ රට ඔයා යන රටේ යුද්ධයක් නැත්තම් ඒක high risk zone කියලා if you have not disclosed or declared you have a international cover. ප්‍රශ්නේ ආපෙකන මේ ඇවිත් දැන් අර overseas වලින් මේ අපිට වැඩිය මේ කියන රේට් එක අඩුවෙන් ඉන්ෂුරන්ස් ගන්න පුළුවන් කියලා එහෙම එකක් තියනවාද කියලා තමයි අහුවේ මම හිතන්නේ. මේම ඒ රටෙන් රටවත් ඒ රටවල් වල ඉන්ෂුරන්ස් ගන්න රේට්ස් දෙකක් තියෙනවා සිටිසන්ස් ලටයි ටුවරිස්ට් ලට. ටුවරිස්ට් දැන් මේමනේ ගොඩක් යන කට්ටියට වර්ක් පර්මිට් හම්බෙලා ඒවා ඔක්කොම හම්බෙන්න ඕන. නමුත් ඒගොල්ලන්ට තියෙන එතකොට ඒක අනුව කොස්ට් එක දන්නේ නැහනේ. දෙවෙනි එක මගේ ක්වෙස්චන් එක හෙල්ත් ඉන්ෂුරන්ස් එකක් ගන්නකොට අර ඉස්සලා දුන්න එක්සැම්පල් එක වගේ අපි දන්නවද ඒගොල්ලන්ගේ හෙල්ත් චෙක්අප්ස් මොනවද what are the health ඒගොල්ලන්ගේ criterias so better so insurance is something you buy new policies but don't stop what you have now ඒක තමයි අපි කියන දේ. Insurance is something you always upgrade. ඔයා upgrade කරන්න ඔයාගේ cover එක. ඔයා පිටරට ගිහිල්ලත් upgrade කරන්න.
ඇයි නතර කරන්නේ? ඔය පිටරට යන 100ට එන්නේ නැහැ කියලා අයගෙන් 150ක් අන්තිමට කවදා හරි දවසක ලංකාවට එනවා. Excuse me, Mr. Suranjith. Yeah. මම පොඩි අයිඩියා එකක් දෙන්නම් මට මේ මගේ එක්ස්පීරියන්ස් එකෙන් දැන් ඔය කියන වෙලාවට ලොන්ග් ටර්ම් ගිහිල්ලා මේ කම්පැනි එකකින් දෙන ඉන්ෂුරන්ස් එකක් තියෙනවා කියලා ඒගොල්ලෝ හරියට ට්‍රස්ට් කරනවා අපිට මෙඩිකල් ඉන්ෂුරන්ස් එකක් තියෙනවා මෙහෙන් අරන් වැඩක් නැහැ කියලා. හැබැයි ඒගොල්ලෝ මාසෙකට මේ ලංකාවට ඇවිල්ලා හිටියොත් ඒ කාලය ඇතුළත ඒගොල්ලන්ට වැඩක මොනවා හරි අසනීපයක් වුණොත් ඒ ඉන්ෂුරන්ස් එකෙන් ගෙවන්නේ නැහැ. එතකොට ඒගොල්ලෝ එතනදී හරිම අනාරක්ෂිතයි. අන්න ඒක එක්ස්ප්ලেইন කරලා විතරක් රිටර්න් එකක් හම්බ වෙනවනේ ඕගොල්ලෝ ක්ලේම් කරත් නොකරත්. ඒක නිසා හොස්පිටල් කවර් එකක් තියාගන්න එක වටිනවා කියන පොයින්ට් එකත් අපිට දෙන්න පුළුවන් එකක්. Even for the students we can promote this. Yes, and the very important. The other thing is then critical illness වගේ එකක්, death cover එකක් වගේ, disability එකක් වගේ එකක් general insurance වගේ නෙවෙයි. Even if you have other insurance, you get this also. So critical illness එකක් දැන් මුගක් අය දෙන්නේ hospitalized. දැන් hospital එකේ ඉන්න bill එක cover කරාට what about your income? Income එක එතකොට if you have a critical illness policy, you get more money. ඔයාට වැඩිපුර සල්ලි එනවා critical illness එකේ. එතකොට hospital bill එකේ රටේ තියෙන එකෙන් ගෙවුවා මේ සල්ලි එනවා. මේ සල්ලි දවසක පාවිච්චි කරන්න පුළුවන් නේ. For whatever reason, ensa salli වැඩි වෙන්නේ. So therefore you should never stop what you have. You never stop what you have. Buy more කියන එක තමයි මට කියන්න තියෙන්නේ. හරි නේද කැල? මම සුනිමල් කතා කරන්නේ. ඇහෙනවද නැද්ද? හරි. සුනිමල් අහන්න මෙපා සුනිමල් ඔයාගේ දැන් 2:40යි මෙහෙ වෙලාව. දැන් ওই දෙන්නෙක්ම කතා කරා වගේ මට USA කෙනෙක්ම කෝල් කරනවා අගෙන බලන්න. එතකොට මේ ඒගොල්ලෝ කතා කරපු දේ මමවත් අත්විඳිනවා මෙහෙ. මම කීප දෙනෙකුට කතා කරාම මෙයාලා කියන්නේත් අපිට උදාහරණයකට Amazon එකේ වැඩ කරන කෙනෙක් ඉන්නවා. එයාට ගිහිල්ලා මම කතා කරාම ලංකාවේ අපේ කම්පැනි එකේ දාන්න පොලිසිය එක එයා කියන්නේ නෑ අයියේ එහෙම වැඩක් නෑ මොකද Amazon එකෙන් මට කොටසක් ගෙවලා පගිරුත් අතෙන් ගෙවලා මට මෙහෙ හොඳ පොලිසිය එකක් දීලා තියෙනවා කියලා. ඉතින් අර දැන් අර ඔය මිස් කෙනෙකුත් කතා කරා වගේ ඒක ඒගොල්ලෝ ඇත්තටම අපි තාර්කිකව එක බින්දින්න වෙනවා මොකද ලංකාවට ආපු වෙලාවට යාට ඒකේ වටිනාකම තියෙන්නේ. ඒ වගේම ඒගොල්ලෝගේ ෆැමිලි එක ලංකාවේ ඉන්නවනේ ඒගොල්ලන්ට ප්‍රොටෙක්ෂන් එකක් අපිට දෙන්න පුළුවන් නේ. යාට හෙල්ත් එක මෙහෙදි හම්බ වෙනවා ෆැමිලි එකට අපිට ඔහෙදි හම්බ වෙනවා. ඉතින් ඒ වගේ අර කාරණා කීපයක් තියෙනවා ඇත්තටම අර හුඟ දෙනෙක් මෙහෙ ආවම ලංකාවේ මේ වෙලාවේ ඉන්වෙස්ට් කරන්න අකමැතිකමක් වගේ තමයි පොඩ්ඩක් තියෙන්නේ ඩොලර්ස් එවන්න. ඉතින් අපි ඒක පොඩ්ඩක් ඉතින් අර සර් කිව්වා වගේ තේරුම් කරලා ඒගොල්ලන්ට ඒ අවබෝධය දෙන්න වෙනවා. ඒ වගේම අර ඒ නිසා ඒක එකපාර කරන්නේ නැතුව රිලේෂන්ෂිප් එක දැනට හදලා තියාගත්තාම කොයි වෙලේ හරි අපිට ඒකේ රිලේෂන්ෂිප් එක කියන්නේ ඔයා රිලේෂන්ෂිප් 500ක් හදාගත්තා නම් ඔයාට මේ රස්සාව අවුරුදු 100ක් විතර කරතයි. ඇත්තටම හරි සර්. මේ වෙනකොට දැන් එහෙම කතා කරනවා මෙහි ප්‍රොෆෙසර්ස්ලා කීප දෙනෙකුත් මට හම්බුණා යුනිවර්සිටි වල ලංකාවේ අය. ඉතින් ඒගොල්ලෝ උනත් දැන් ළමයි එහෙම එකන් ඇවිල්ලා ඔක්කොම මේගොල්ලෝ මෙහි සෙටල් වෙලා සමහරව ඉන්නේ. එතකොට විශේෂයෙන් තරුණ පිරිසක් ඉන්න උදාහරණයක් විදිහට ගෑස් ස්ටේෂන් එකක වැඩ කරන මිනිස්සුන්ට දවසට $50කට වඩා මම හිතන ටිප් එකම හම්බ වෙනවා. ඉතින් අපි කතා කරොත් ඒ ළමයට ඒක සේවිං එකක් හැටියට දාන්න හරි කියන එක. ඉතින් එහෙම වැඩ පිළිවෙලක් තමයි දින්නේ. ඇත්තටම හොඳයි. ඉතින් බොහොම ස්තුතියි මේක ලෑස්ති කරාට කැලුම් මම පර්සනලි වෙනම කතා කරන්නම්. මාත් තව දින කිහිපයකින් මම හිතන්නේ දෙවෙනි MDRT එකත් ඇචීව් කරගන්න උත්සාහ කරනවා. ඉතින් ඒ නිසා සියලු දෙනාටම ඉතින් සුබ පතනවා මේ හොඳ වැඩසටහනක් ඔබතුමාට තවත් මේවා කරගෙන යන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මොකද රැයිස්ට පැහැදිලි හරි මටත් හරි වටිනවා. So thank you very much. Okay. ඩොලර් එකෙන් ගෙවන එකේ පොඩි දෙයක් කියන දැන් when you pay in dollars රුපියල depreciate වෙලා තියෙන වෙලාවේ ඩොලර්ස් වලින් ගෙවනකොට ඒ කස්ටමර් ලංකාවේ පොලිසි එකක් ගන්නවා නම් හරි අඩු ප්‍රීමියම් එකක් තමයි රුපියල් එයා ඩොලර්ස් වලින් ගෙවන්නේ. මොකද රුපියල ඩිප්‍රීෂিয়েට් වෙලානේ. එතකොට එයාට ඇත්තටම හොඳ ඩිස්කවුන්ට් එක හම්බෙන්නේ ලයිසන්ස්. ඔව් මේ විලේ. ඔව්. ඔව්. මට තව එකක් අමතකුණා ඔයගොල්ලන්ට කියන්න. දැන් මම ඉස්සෙල්ලා ඔයාලට කිව්වා insurance is the only thing price which has not gone up. දැන් මේ 77 days වලට මම පොඩි idea එකක් ඔයගොල්ලන්ට දෙන්නේ. ලංකාවේ හැම දෙයක්ම බඩු ගණන් යනවා globally බඩු ගණන් ගිය නැති එකම දේ තමයි insurance.
but it doesn't mean insurance would ගණන් යන්නේ නැහැ කියලා forever, because the claim ratio is going up. Claim ratio එක going up කියලා කියන්නේ companies වල claim ratio එක වැඩි වෙනවා, මොකද hospital charges are very high. Hospital charges are very high. එතකොට there is a possibility of insurance premium also to go up in the future. Insurance premium එකත් අනාගතයේදී වැඩි වෙන්න පුළුවන්. එහෙමනම් මේ දැන් ගන්න කියන්නේ මේ දැන් ඉන්ෂුරන්ස් එක ගන්න මොකද හෙල්ත් බලන්න පුදුම අද රූම් එකක් රුපියල් 40000ක් විතර වෙනවා සාමාන්‍යයෙන් හොඳ රූම් එකක් 25000 මිනිමම් හිතන්න එතකොට දවස් දෙක තුනක් හොස්පිටල් එකේ ඉන්න වුණොත් කොහෙද සල්ලි තියෙන්නේ එකපාරට ගෙවන්න ලංකාවේ ට්‍රීට්මන්ට් නැති වුණොත් සිංගප්පූරුවේ හරි ගිහිල්ලා බෙහෙත් ගන්න පුළුවන් ඒ නිසා මේ policies හරි මාකට් එකේ කන්වින්ස් කරන්න ගිහිල්ලා එතකොට ග්ලෝබලි කවර් වෙනවා එතකොට ඒෂියාවල කවර් වෙනවා සවුත් ඒෂියාවල කවර් වෙන ඉන්ෂුරන්ස් තියෙනවා එතකොට මේ ඔයාට ලංකාවේ ට්‍රීට්මන්ට් එකක් ගන්න බැරි වුණත් යන්න පුළුවන් මොකද ඔයාට හොඳ මෙන්ටල් ෆ්‍රීඩම් එකක් තියෙනවා ඉන්ෂුරන්ස් එක නිසා මොකද හොස්පිටල් වල සමහර වෙලාවට ප්‍රයිවසි හොස්පිටල් වල සමහර ඉම්පෝර්ටන්ට් injection drugs nahe, but the charges are very high. ඇයි ඔයා රිස්ක් එකක් ගන්න ඔයාගේ ආදරණීයන් එක්ක? ඒ කියන්නේ life insurance වගේ දෙයක් කාර් එක ගෙදර තියලා කාර් එකේට ගහන පෙට්‍රල් නොගහ ඔයාට පුළුවන් නම් ඔෆිස් වෑන් එක වැඩට යන්න life insurance premium එක ගෙවලා ඒක තමයි සිද්ධ වෙන්න ඕනේ. නැත්තම් කාර් එක පෙට්‍රල් ගෑහුවම නැති වුණාම කාර් එක නතර කරලා තියන්න පුළුවන්. නමුත් ගෙදරට එන ආදායම නතර කරොත් ගෙදර මේ ෆැමිලි එක කාර් එක නතර කරලා තියනවා වගේ නතර කරලා තියන්න බෑ. හරි සර් තව එකක් අන්තිම විදියට ක්වෙස්චන් එකක් විදියටම සර්ට ඉදිරිපත් කරන්න සහ අපිට නිතරම ඉදිරිපත් වෙන දෙයක් සර්ගෙන් ෂෝට් ආන්සර් එකක් අපේ දැන් ඉන්නවා සර් මේ ක්‍රවුඩ් එකේ MDRT ක්‍රවුඩ් එකේ ඉන්නවා සර් මේ වෙනකොට සාමාන්‍යයෙන් 120ක් 30ක් වගේ ඇචීව් කරලා තියෙන පිරිස මෙන්න මේ පිරිසෙන් 14කට සර් හැංගීමක් තියෙනවා ලංකාවේ ඉඳලා හරියයිද පිටරට යන්න වෙයිද මයිග්‍රේට් කරනවද ඔන්න වගේ දෙයක් මම හිතනවා සර් වගේ දැවැන්තයෙක්ගෙන් විනාඩියක් අරගෙන මේ හැම දිනාටම සමහර වෙලාවට එන හැමදේම නෙගටිව්ස් දකින පිරිසක් අපි අතර ඕනම කණ්ඩායමක සිටිනවා සර් ඒ කට්ටියට සර් වගේ දැවැන්තයෙක්ගෙන් මොන වගේ උපදේශක්ද සර් මේ මාස 4 ගැන සහ ඉස්සරහට ලංකාවේ අනාගතයත් එක්ක බැලුවම MDRT කෝණෙනුත් විශිෂ්ටයන්ගේ කෝණෙනුත් බැලුවම සර්ට දෙන්න තියෙන උපදේශ කියලා මම සර්ගෙන් අහන්න කැමතියි මේ සියලු දෙනාම වෙනුවෙන්. හරි. thank you ලයිර්. හොඳ question එක. දැන් ඔය අඩුවෙන් achieve කරලා තියෙන අයට හිතෙන්න පුළුවන් මේ මට මේක කරගන්න පුළුවන් වෙයිද මේකද හරි රට. ඔයගොල්ලෝ දන්නවා කොයි රටට ගියත් වැඩ කරන්න වෙනවනේ. කොයි රටට ගියත් වැඩ කරන්න වෙනවා. කොයි රටේ හිටියත් අපිට අනිවාර්යෙන් වැඩ කරන්න සිද්ධ වෙනවා නේද දැන් ඔයගොල්ලෝ බලන්න මේ life insurance industry එකේ අපේ ඉන්න මේ දැන් කතා කරපු ලහිරු ඇතුළු ඔක්කොම දිහා බැලුවොත් මේකේ 120 කරපු අය 110ක් කරපු නැති අය ඉන්නවා වගේම ඇමරිකාවේ ස්ටෑන්ඩඩ්ස් උත් පහු කරපු අය ලංකාවේ ඉන්නවා එතකොට මගේ පළවෙනි ස්ලයිඩ් එකේ මම දාපු දේ තමයි මයින්ඩ් සෙට් එකයි ස්කිල් සෙට් එකයි ඇක්ටිවිටි සෙට් එකයි හදාගත්තා නම් මේ රට ඔයාට USA එකක් කරගන්න පුළුවන් මේ රට ඔයාට එංගලන්තේ කරගන්න පුළුවන් මේ රට ඔයාට you can make this country මේ සිංගප්පූර් ඔයාට සුනිමල් කිව්වා වගේ ඔයාට පිටරට ගිහිල්ලා පෙට්‍රල් ෂෙඩ් එකේ පෙට්‍රල් ගහලා $50 ටිප් එකක් එනකොට ලැබෙන ආත්ම තෘප්තියයි මේ ලංකාවේ හරි වෙන රටවල් වල ෆැමිලිස් ප්‍රොටෙක්ට් කරලා ඒ ලබන ආත්ම තෘප්තියයි වෙනස් නේද හිතලා බලන්න කවුද MDRT වගේ කොන්ෆරන්ස් එකකට ඔයාව ගෙනල්ලා ඔයාට මුළු ලෝකෙම ඉන්න අය අප්පුඩි ගහනකොට ඔයාගේ අම්මට තාත්තට කොච්චර සතුටු හිතේද
ඔයාව හදලා වඩපු අම්මා ආඩම්බරයි නේද ඔයා කරන රස්සාව ගිහිල්ලා කියන්නේ. ඔයා කරන දේ අර කිව්වා වගේ අර ඉස්සෙල්ලා මට නම බලන්න බැරි වුණා. අර දරුවෙක් රට යනකොට පොලිසිය එකක් කැන්සල් කරනවා. දැන් මෙයා ගිහිල්ලා ඒ ගෙදරට ලක්ෂ 32ක් දෙනවා. ඕක කරන්න පුළුවන් කාටද? ජීවිතේ තේරුම් ගන්න. ඔයා කරන්නේ සමාජයට සේවයක්ද නැත්නම් ඔයාට සේවයක්ද කියන එක බලන්න. මේ දෙකම කරන්න හොඳම වෘත්තිය තමයි මේ ලයිෆ් දැන් ඊයේ මම මේ MCC එකේ මීටින් එකට මට එන්න කියලා මම ගියා. මගේ වාහනේවත් මට පාක් කරගන්න ඉඩ නැහැ ඒ හොටෙල් එකේ. ඒ හොටෙල් එක පාක් එක පුරෙන්න තිබ්බේ Mercedes Benz. දැන් ඕගොල්ලෝ හිතලා බලන්න මම ඒ දැකපු vehicle පාවිච්චි කරන්නේ කවුද? මේ කම්පනීස් වල ඉන්න ඩිරෙක්ටර්ස්. So may MDRT through this MDRT only you have given this life to you and the people and your families. So ඔය රට යන එකයි මෙහෙ යන එකයි හැමදේම depends වෙන්නේ what do you want? If you just need money only, there are enough jobs. මේ රටේ ඉන්න ඕන නෑ. හැබැයි ඒ jobs කරලා කිසි තෘප්තියක් නෑ ජීවිතේට. ගෙදර අයට වාගේ රස්සාව කියන්න බෑවිල්ලා. ඒ වගේ හැම රස්සාවක්ම නරක රස්සාවල් කියලා දේවල් නෑ. But I'm just telling you ලංකාවේ ඉඳගෙන ඔයාට ඕන සල්ලි නම් ඔයාට ඕන satisfaction නම් ඔයාට ඕන if you want to give the best to your family, if you want to bring up your children, then this is the best place and this is the best job or the profession. Measure on the profession එකක් කොහෙද තියෙන්නේ? හැබැයි achieve ගේ ඔයාගේ වෙනස තමයි මම කිව්වේ mindset එක, skill set එක සහ activity set එක. ඔයාගේ mindset එක ලයිරු කිව්වාගේ වැනෙනවා නම් ඒක ඉස්සෙල්ලාම fix කරගන්න. ඔයාගේ වාහනේ එක රෝදයක් බකල් ගන්නවා නම් ඒ රෝදේ ඉස්සෙල්ලාම fix කරගන්න. ඊළඟට ඔයාට වාහනේ නිතරම හැප්පෙනවා නම් driving improve කරගන්න. ඊට පස්සේ activity කියන්නේ වාහනේ යන්න. වාහනේ ගෙදර පාක් කරලා තියන්න එපා. මට ඒක තමයි ලයිරු කියන්න තියෙන්නේ. මට මම කලිනුත් ඇහුවා මේක මට මේ ප්‍රෝග්‍රෑම් එක දිගටම ඇත්තටම අහන්න බැරි ගොඩක් ඩිස්ටර්බන්සස් ආවා මියුට් ඒ කියන්නේ i3 සිම් වෙනකොට අපි ලොබි එකේ ගොඩක් වෙලා රැඳිලා ඉන්නවා. එකක් තමයි මේ ප්‍රසන්ටේෂන් එක නැවත කරන දවසක ලොග් වෙන්න පුළුවන්ද? එහෙම නැත්නම් ඔක ගෙන්න ගන්නද ලේසි එක නිකන් බලන්න සහ ලංකාවට වැඩිය ලංකාවේ කෙනෙක් මෙහි පොලිසි එකක් දාන්න කිව්වම මේගොල්ලෝ අපි යනවා එහි ඒ කියන්නේ ස්පෙෂලි ඕස්ට්‍රේලියා ඒගොල්ලෝ කියනවා මෙහි අපි පොලිසි එකක් ගන්නවට වඩා ඕස්ට්‍රේලියාවල කොස්ට් එක අඩුලු ඉන්ෂුරන්ස් පොලිසි එක. ඒක ඇත්තද? මේමයි දැන් ඒක එක විදියට වෙනස් වෙනවනේ. ඒකේ විදියට ඔයාගේ මාකට් එක ඔයා දැනට you concentrate this market and then බලන්න යාගේ need එක සමහරට නිකන් දැන් travel insurance එක රුපියල් 1500ට ගන්න පුළුවන් ඒකේ medical උත් තියෙනවා. හැබැයි travel insurance එක හරි ලාභයි කියලා අපිට කියන්න පුළුවන්. දැන් ඕස්ට්‍රේලියාවේ හොඳ develop policies ඇති. නමුත් එයාගේ තත්ත්වය මොකද්ද? එයා citizen කෙනෙක්ද? එතකොට දැන් අපි ගොඩක් වෙලාවට කතා කරන්නේ ඒක හොඳ fact finding එකක් දන්න ෆැමිලි එකක් ඒක මම කියන්නේ ඔයාලට fact finding එකක් කරලා බලන්න අපේ පොලිසි එකට ඉඩක් තියනවාද කියලා. අපේ පොලිසි එකට ඉඩක් තියෙනවා නම් දැන් ඇත්තට මෙහෙ settle වෙච්ච අය ඉන්න පුළුවන්, citizenship තියෙන අය වෙන්න පුළුවන්, working අය වෙන්න පුළුවන්. ඒක බලන්න. නමුත් ඔයා බලන්න මේ ආපහු මෙතන ප්‍රොස්පෙක්ටිව්ම තමයි මට කියන්න තියෙන්නේ. දැන් ඇමරිකාවේ ඉන්න සිටිසන් ශ්‍රී ලංකන් කෙනෙක්ට විකුණන්න ගියොත් ඔයාලට ප්‍රශ්න එන්න පුළුවන්. මොකද එයා ඒ සිටිසන් කෙනෙක් එයා හොඳ පොලිසිස් එකක් අරන් ඇති. එතකොට එයා කල්පනා කරන්න පුළුවන් එයි මම මෙහි එකක් ගන්න කියලා. නමුත් ඒක හොඳ ෆැක්ට් ෆයින්ඩින් එකක් කරන්න ඕනේ. නැතුව මට එකපාරට උත්තරයක් දෙන්න බෑ.
කොහේ එයා ඇහුවේ ඕස්ට්‍රේලියාව සම්බන්ධව මගේ රීසන්ට්ලි ඕස්ට්‍රේලියාවේ ඉඳලා ක්ලයන්ට් කෙනෙක් ආවා. එයා කිව්වා එයා රිටර්න් එකක් නැති පොලිසි එකට අවුරුද්දට ලක්ෂ 10කට වැඩිය ගෙවනවා කියලා. ඉතින් ඒ කියන්නේ එතන වැදගත් දේ තමයි එයා ඉන්ෂුරන්ස් විශ්වාස කරන එක ෂෝක් නේ. එතකොට මම නම් කරන්නේ එයාගේ ලංකාවේ යාළුවන්ට විකුණනවා. එයාගේ ලංකාවේ යාළුවෝ ලංකාවේ ඉන්න කට්ටියට මම විකුණනවා. ඒ වාගේ යාළුවා ලක්ෂ 10ක් ඉන්ෂුරන්ස් එකකට රිටර්න් එකක් නැතුව විකුණනවා නම් මම එයාගෙන් කරන්න දේ රෙෆරල්ස් ගන්නවා ලංකාවේ එයාගේ ඉන්න යාළුවෝ ටික ඔක්කොම. අරගෙන ඒගොල්ලන්ට විකුණනවා මම. එයා හොඳ කන්ටැක්ට් එක. ඔය එයා කිව්වා ලංකාවේ ඉන්ෂුරන්ස් ඇත්තටම ලාභයි කියලා. මොකද ඒගොල්ලෝ ලොකු කොස්ට් එකක් ගෙවනකොට ඒ රටවල ඉන්ෂුරන්ස් වලටම. ඒකනේ ඔය තියෙන්නේ. ඒක ටිකක් යන්න ක්ලෝස් වෙලා ඉන්න යාළු වෙලා ඉන්න. එතකොට ඔයගොල්ලන්ට ගොඩක් දේවල් දැනගන්න. මට මේ ප්‍රසන්ටේෂන් එක සම්පූර්ණ ඇත්තටම බලන්න බැරි වෙච්ච සෙන්රත් ප්‍රසන්ටේෂන් එක සෙන්රත් අපි දැන් ඔයාගේ කම්පැනි මොකක්ද කියලා කියන්න ඕනේ නැහැ. කම්පැනියේ ඉන්නවා කම්පැනි ෂෙයා කෙනෙක් අපි එයාගේ through හැම එක්කනටම මේක ෂෙයා කරනවා ප්‍රසන්ටේෂන් එක. thank you වාගේ ඉන්ට්‍රස්ට් එකට අපි ඒතර හැම එක්කනටම ෂෙයා වෙනවා. ඊට පස්සේ අපි මෙතන වාගේ කම්පැනියේ මේ කම්පැනි ෂෙයාගෙන් ගන්න පුළුවන් සෙන්රත් වාගේ ප්‍රසන්ටේෂන් එක. සර් එක්ස්කියුස් මි සර් මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා සර් කතා කරන්න පුළුවන්ද? හරි අපි මේක නම් කැලුම් ලාස්ට් ක්වෙස්චන් එක විදිහට ගමු නැත්නම් සෙෂන් එක ඔව් අපි මේක ලාස්ට් සර් මේකයි සර් මගේ කස්ටමර්ස්ලම සමහර ඒගොල්ලෝ මට කන්ටැක්ට්ස් දෙනවා සර් මේ හැබැයි මම දුන්නා කියලා කියන්න එපා කියලා කියනවා සර්. එතකොට දැන් මට මේ ළඟදී වෙච්ච සිද්ධියක් එහෙම නම්බර් එකට කතා කරාම එයා ඉඳන් කිව්වා ඔයාලට කොහෙන්ද මේ නම්බර එක? මම කිව්වා මේක මං ඉන්ටර්නෙට් එකෙන් ගත්තේ කියලා. එතකොට එයා කියනවා ඔයා දුන්නේ කෙනා කියන්න බෑ නම් ඔයා කියන්නේ breach of privacy කිව්වා මේ ඔයා කරන වරදක් කිව්වා මේක. එතකොට සර් මම එහෙම ඒගොල්ලන්ට කතා කරන්න ඕනේද කතා කිරීම නතර කරන්නද සර්? ඒ කියන්නේ හරියට විස්තර දෙන්න. ඔයාට මුලට යන්නේ කට්ටිය ගැන ස්ටඩි ඔයාට කවුරු හරි කන්ටැක්ට් එකක් දුන්නාම පුතා එයා ගැන ස්ටඩි කරන්න. එකපාරට කෝල් එක ගන්න නැතුව. එයාගෙන් එයා නම කියන්නේ නැති හේතුවක් ඇතිනේ මොකක් හරි. ඒ හේතුවක් ඇති. එයා ගැන ස්ටඩි කරලා එයාව අප්‍රෝච් කරන බෙස්ට් මෙතඩ් එක හොයාගන්න. එකක් තමයි ඔය කෝල් කරන එක. ටිකක් ටයිම් ගන්න. ටිකක් ටයිම් අරගෙන මට ඉන්ඩිවිජුවලි එක එක කස්ටමර්ට මේ වගේ ප්‍රෝග්‍රෑම් එක උත්තර දෙන්න බෑ. නමුත් ඔයාගේ ප්‍රොස්පෙක්ටිං සහ රෙෆරල්ස් මෙතඩ් එක ඉම්ප්‍රූව් කරන්න. දැන් මම ඔයාලට සරලව උදාහරණයක් කිව්වොත් අපි මිනිස්සෙක් නම්බර එකක් හම්බෙච්ච ගමන්ම ඇයි අපි එකපාරටම ඉන්ෂුරන්ස් විකුණන්න හදන්නේ? 3 months 2 months එයාත් එක්ක රිලේෂන්ෂිප් එකක් බිල්ඩ් කරලා. එයා සෝෂල් මීඩියා ඉන්නවා නම් දැක්කනම් එයාගේ බර්ත්ඩේ එක ළඟදී ආවනම් එයා මොකක් හරි තියෙනවා නම් එයාට පොඩි දෙයක් විශ් කරලා දාලා ටිකක් අඳුරගන්න. සමහර ප්‍රොස්පෙක්ට් සමහර අයත් එක්ක යාළු වෙන්න මාස 3ක් විතරයි. ඊට පස්සේ කතා කරා. නම්බර එකක් හම්බෙච්ච ගමම ගන්න එපා කෝල් එක. හොයලා බලන්න. මම ඉස්සෙල්ලා මම ට්‍රේනින් එකේ කිව්වේ දවසට එක ප්‍රොස්පෙක්ටිං කෙනෙක් කරන්න කියලා කිව්වේ ඒකයි. එක්කෙනෙක්ව ස්ටඩි කරන්න හොඳට. ඒක තමයි අලුත් මාකට්. දැන් පරණ විදියට දිගට හරහට කෝස් ගන්න එපා. පරණ විදියට අපි ස්ටඩි කරාම යාට අපිට පුළුවන් ඒක නේ. දැන් ටෙලිෆෝන් නම්බර එක අපිට ගන්න බැරි වුණා වෙන මෙතඩ්ස් තියෙනවා. නමුත් අප්‍රෝච් කරනකොට එක එක්කෙනාට යා ප්‍රොෆෙෂනල් කෙනෙක් වෙන්නේ නැති සමහරට. නේද? එහෙම ස්ටඩි කරන්න. හරි නේද කැලුම්? අපි නම් whatever things we can. ඉස්සරහට සෙෂන්ස් එනවා. ඔයගොල්ලෝ ජොයින් වෙන්නේ වට. ඒගොල්ලන්ගෙනුත් අහන්න තියෙන questions. ඒ questions අහලා අපි ඔයගොල්ලන්ට උදව් කරනවා definitely MCC එක to really do a good job. Thank you. Thank you sir. Thank you so much. Thank you sir. අපි දැන් හැමෝටම මේ කියනවා ඉන්න අපි ඉස්සෙල්ලා කිව්වාගේම අපේ MDRT MCC එකෙන් අපි මේ webinar series එක අපි continue කරනවා. හැමෝගෙම interest එකට හුඟක් මේ thank you very much. හුඟක් interesting හැමෝම මතන් question අහනවා. ඒකින්ද අපි බලනවා next අපේ webinar එකේදී අපි මීට වැඩිය හොඳ session එකක් මේ අපේ මොනවද අපිට first experience එක අපේ මේක. ඒකින්ද අපි බලනවා මීට වැඩිය අපේ තියෙන අපේ අඩුපාඩු අපි අවම කරගෙන කොහොමද කරන්න කියලා.
ඒත් එක්කම අපි හැමෝටම කියනවා මේ අපිත් එක්ක ලින්ක් වෙලා ඉන්න මේ කම්පැනි චාහාර අපි හැමෝ සියලුම දේවල් අපි අප්ඩේට් කරනවා. ඒත් එක්කම මේ ගේම් එකේ පොඩි දෙයක් මම ෂෙයා කරන්නම්. අපි ඉන්න බිස්නස් එකේ කී පිලර් එක තමයි අපි කියන්නේ මේක activity is the name of the game. මේ ගේම් එකේ නම තමයි activity. ඉතින් ඒක හැමෝම follow කරන්න. අපි thank you අද join වුණ හැමෝටම. ඒත් එක්කම අපි ඉස්සරහදීම අපි ඉක්මනටම අපි ඉන්ෆෝම් කරනවා අපේ next webinar session එකේ මොකක්ද topic එක කියලා. ඒ වගේම සුරංජිත් sir thank you very much අපේ support එකට. මම හිතනවා මේ අපිට sir ගේ support එක අපිට ඉස්සරහට මීට වැඩියෙන් ඕනේ. මේ අපි හැමෝම කරන්නේ තවත් කාගේ හරි ලයිෆ් එකක් මම හිතන්නේ MDRT කරනවා කියලා කියන එකේ අනිත් පැත්ත තමයි ඇමරිකාව යනවාද කියන එක නෙමෙයි. මම හිතන්නේ MDRT කියලා කියන්නේ MDRT කියලා කියන්නේ දවස් 365 ඉවෙන්ට් එකක්. එක දවසක ඉවෙන්ට් එකක් නෙමෙයි. ඒකින්ද මේ හැමෝටම thank you අද join වුණාට. sir thank you very much. අපි ඉස්සරහට මේ වගේ අපි සර්ත් එක ලින්ක් කරලා අපි මුගක් වැඩ කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් thank you very much and wish you all the best. Okay, all the best.